मूलासने अपे पक्षे मध्यम कमट सामाजिक इवागेम दंपहा प्रादेश सभा जनता विमुक्ति पेरमुने मंत्री अपे आदरणीय सुमति पाल मानोड़ सहोदर के नवसराय इवागेम मे अवस्थावट सहभागिवेन कंपाधिश्री के आदरणीय मऊरुणि पीवरुणि सहोदरियनि सहोदर वरुणि अभी अद तमुन्नासला मुनगहन्न इल्लती इन्ने मीट दिन की पेट कलीन जनता विमुक्ति परमुनि सिंह एलिदक्कपु जातक प्रश्न विसंधीम संधा प्रवेश वन योजना मालाव पिलिबंदव किस्यां साकच्चावक करगा दें पलुमिम क्यूतुती इन्ने अभी कौरुदन विधियट नवतवतावक अपेरटे जातक गटलु नेत्तं कौरु सामान्य केन विधि उत्तरे प्रश्नय बरपतल लेस अर्बुदकारी तनकट गमन करन पडंगरंती तो जातक प्रश्न उत्तर जनता वगे प्रश्न विसंधन वेनुट वर्तमान आंडु अनिकुत आंडु वगेम ये प्रश्न सामग क्रीडाकर सेलंकरण पड़ांगरती तमंगे वासीट पावचिक पड़ांगरती इलाट आंडुत मे संबंधे गतियुत सब विसंधु क्रियामार्ग गण वेनुट आंडु प्रश्न मगहरयाम संधा अन्नायमत वगकेम पेटकम संधा पौगदस्थल पत्कर पार्लमेंतु तेरी कार सभाव मे पार्लमेंतु तेरी का सभाव संपूर्ण मे प्रश्न आंडु गेलवीम संधा खल गनीम संधा बेन तनकट मे प्रश्न गिनाम संधा निर्माण कर जनता विमुक्ति पर तीरने कला अभी इकटे अन्य अभी अभी इकटे अन्नतु निकांगिन्व विनुवट महिंद राजपक्ष जनाधिपतिवराट तेरी का सभाव पत्तगण के यागे पत्ते अभी कल्पना करा मे प्रश्न विसंधीम संधावन योजना पिलिबंधव देशपान साकच्चावाक अभी रटे जनता व समग एतिकर गति अभी तो एक पार्लिमेंट तेरी कर सभा तुल कथा करोटा गुडा पटन वगैल जनता वत्त के मेसा चौकर गंड मुखद मे प्रश्न विसंधन वाणा विसंधन पुलवां का मतने की शमदास अभी रटे जनता वगे बल पैया मत निशा निशा तमें अभी कल्पना करे रटपुराम गिहिला अभी इद्रिपत कर योजना माला पिलिबंधव अभी रटे देशपालन संवेदी जनकांडयाम समग किसियाम साकच्चावा करगति अन्े अरमुने निर्माण करपू सम्मंत्र मालावे पलमुन सम्मंत्र तमाय अभी अद मे गंपादृष्टि के पावत्तन सूदरांकल मे पावत्त में गिन्न अभी पहुगे विसिहातर वेनदा एक जूली मास विसिहातर वेनदा तमाय मे कृतिय विद्वतुन विविधागमिक नायकन सिलुदना एकतुकरगेन इलेदक्वीम कली कुमत अभी अभी दंडो मे मे मस अभी रटे जूली मसे के लिए टीका विशेष मस तो पहुगे जूली मसे विशतुंगट अभी रटे अपकीर्ति मत खलु जूलियट वसर तिहक पिरुण एवगेम पहुगे जूली मसेट इंदुलंका ग्यूसुमट वसर विसि हयक पिरुण इंदुलंका ग्यूसुमितमाय मे पलासभागीन व्यूहेगिनती जूली मसे अभी रटे जातक प्रश्न उग्रकरपु मसैक निशाम ये जातक प्रश्नेट विसुंदुंगद्रिपत्क मसे बोटा पत्कर कल्पना कलतमाय जूली मसे दी अभी जूली मसे विश्यात्रा मे कृतिय एलिदेक्वे जनता द्रिपत्कली दमे कृतिय कथा कलिंग पूंछी विलावकुबेंगतिनो मे मेहम योजना मालावक इद्रिपत्कर जनता विमुक्ति पेरमुन कल्पना करे ऐकिन कारणे उबट पहल कर दे दंग अभी कवृद्ध नो अभी रटे जातक गटलू जातक प्रश्न सहन काल अतिशतीनो ये जातक प्रश्न प्रश्न तीबिला बरपतल अर्बुद्यकोट पत्ला पश्य अभिधान युद्धकोट पत्ना बेदुमवादी युद्ध बोट पत्ना ये बेदुमवादी युद्ध अभी रटतूल अवर्दू तीहकट किट्टु काल पेतू ये वसर तीहकट आसन काल पेदीच्य बेदुमवादी युद्ध अभी रट विशाल विनाशकीन अभी रटे मिन जीवित नतिकर देपल नतिकर जनतावत्र समगी नतिकल इंसा अधिराज्यवादी मेदिहत्तिमल्ट मग विवर कला एवनी बरपतल देशपालन बहुतिक हानिया करलती एम तीरिदी अभी कवरुद्धनो दिदास नमे मई मासे युद्धे अवसन युद्धे अवसन समगम इडकड़क विवरुना इडकड़क पैदुना किस्यां विदेकिंग मेनमे जनता वगे विशेष उत्तरुसाहन जनता वगे उत्तर जनता वगे प्रश्न वलट विसुंदुंग इदिरिपत करगानिमिं ओन जातक समगिर दिनागनीमे अपेरटे जाति गटल विसंधीमट आरंभक पीवरको तबागनीम संधा कटिदुकिरेमे इडकडाक अवस्थावक युद्ध निमावत्तेकें विवर उन एतापि कौरु दन्न विधियट
युद्ध निमावला गतवेच्च मुलु अवुरुदु हतरपुराम वर्तमान आंडु कटतु कले ए निर्माण वेच्च अवस्था पावच्च करला उतुरे जनतावतरट गिहिल्ला उतुरे जनतावगे अत्यावश्य दैवेन गैटलु वलट विसंदुन लबा दीला ओन जातक समगी दिशावट गन्न पैत्तर नेवेयि युद्ध अवसन वास्य पावच्च कर मेम पलात सभा तील दिना गणिमें जनाधिपतिवरण महामैत्रवरण दिना गणिमें व्यस्त विनस्कर गणिमें तमंगे बले तहवुरु करगन्न व्यापति कर तमाय आंडु की එලෙස තමන්ගේ බලය තහවුරු කර ගන්න අතර අනික් පැත්තෙන් ආණ්ඩුව උතුරේ ජනතාව මත දිගින් දිගටම බලහත්කාරීත්වය පාමින් හිටියා ඔවුන්ගේ ප්‍රශ්න නොසලකාගෙන හිටියා අර්ධ මිලිටරි පන්නේ පාලනයක් උතුරේ පවත්වමින් ගියා තාමත් ඒක පවත්වමින් යන එනිසා ජාතික ප්‍රශ්නේ සඳහා කිසියම් විසඳුමක් ඉදිරිපත් කර ගැනීම ඕනකම බරපතල මට්ටමකින් මතුවලා තියෙනවා ජනතා විමුක්ති පෙරමුණ මේ තත්ත්වය තේරුම් අරගෙන යුද්ධ නිමා වෙච්ච අවස්ථාවේ සිටම අපේ රටේ ජාතික ප්‍රශ්න විසඳීම සඳහා පළමුවෙනි ප්‍රවේශයක් හෝ තැබිය යුතුයි කියන විශ්වාසය ඉඳගෙන යෝජනා ගන්නවා කියලා ඉදිරිපත් කළා. මතන අපේ ආදරණීය සහෝදර සහෝදරියන්ට මතක නම් මේ මාසේ 27 වෙනිදා යුද්ධ නිමවලා වසර කිහිපයක් දින කිහිපයක් ඇද්දිම 2009 මේ මාසේ 27 වෙනිදා ජනතා විමුක්ති පෙරමුණ යෝජනා මාලාවක් ඉදිරිපත් කළා යෝජනා 14 කින්. යුද්ධ අවසන්ලා දවස් කිහිපයක් ගියේ. ඒ යෝජනා මාලාවේ එක යෝජනාවක් අපි කිව්වා මොකද්ද? උතුරු සහ නැගෙන පළාත් යළි ගොඩනැංවීම සඳහා පාර්ලිමේන්තු නියෝජනය කරන පක්ෂවලින් සමන්විත කාර්ය සාධක බලකායක් හදන්න කියලා. පාර්ලිමේන්තුවේ නියෝජනය කරන පක්ෂ එකතු කරගෙන උතුරු සහ නැගෙන නැවත ගොඩනැගීමේ කාර්ය සාධක බලකායක් නිර්මාණය කළා නම් මුළු රටම එකතු වෙලා උතුරට ගිහිල්ලා නැගෙනට ගිහිල්ලා උතුරු සහ නැගෙන පළාත්වල ජනතාවගේ දෛනික ගැටළු වලට උත්තර ගන්න පුළුවන්කම තිබ්බා. එහෙම වුණා නම් බෙදුම්වාදී පැත්තට ජනතාව යන්නේ නැහැ. එහෙම වුණා නම් උතුරේ ජනතාව තමන්ගේ ගැලුම් කරුවා ලෙස ඉන්දියාව තෝරගන්නේ නැහැ. එහෙම වුණා නම් උතුරේ ජනතාව තමන්ගේ ගැලුම් කරුවා ලෙස TN එක තෝරගන්නේ නැහැ. බෙදුම්වාදී TN එක තෝරගන්නේ නැහැ. එහෙම වුණා නම් දෙමළ ජනතාව සිංහල ජනතාව සමග මුස්ලිම් ජනතාව සමග සහෝදරත්වයෙන් අත්ල් බැඳගෙන එක රටක පුරවැසියෝ වගේ කටයුතු කරන්න පෙළඹෙනවාට කිසිසේකයක් නැහැ. ඒත් මේ ආණ්ඩුව, මේ මෝඩ ආණ්ඩුව, මුග්ධ ආණ්ඩුව, තකතිරු ආණ්ඩුව, හිතුවක්කාර ආණ්ඩුව මේ යෝජනා කිසිවක් ගණන් ගන්න තුව පැත්තකට දාලා තමන්ගේ පටු අරමුණු වෙනුවෙන් බලය තහවුරු කරගෙන මේ ක්‍රියාවලියක දිගටම ගියා. එනිසා ජාතික ප්‍රශ්නේ විසඳීමේ දිශාවට පියවරක් හෝ තියන් තිබිච්ච අවස්ථාව මේ ආණ්ඩුව අයිම කරගෙන හිටියා. ඒ අතර අනිත් පැත්තෙන් ප්‍රශ්නේ බරපතල වෙනකොට ඉන්දියාව මැදිහත් වෙනකොට ඉන්දියාව බලපෑම් කරනකොට ඉන්දියාවට විවිධ පොරොන්දු දුන්නා. එක්සත් ජාතීන්ගේ මහානුකම් කොමිසම රැස්සලා යෝජනා සම්මත වෙනකොට අධිරාජ්‍යවාදීන් මැදිහත් වෙනකොට අධිරාජ්‍යවාදීන්ට විවිධ පොරොන්දු දුන්නා. අවසානයේ ඒ පොරොන්දු දෙමින් රටට අහිතකර පොරොන්දු දෙමින් ආණ්ඩුව මේ ප්‍රශ්නේ මගහැරයන් උත්සාහ කරා පාර්ලිමේන්තු තේරීමක සභාවක් පත් කරගන්න. එහෙම කටයුතු කරමින් අතර තමයි ආණ්ඩුව ඉන්දියාවට දීපු පොරොන්දුවකට අනුවම මේ අවුරුද්දේ මේ සැප්තැම්බර් මාසයේ උතුරු පළාත් සභාවේ ඡන්දය පවත්වන්න සිද්ධ වුණේ. මොකද මේ ආණ්ඩුව දිගටම කටයුතු කර මේ ප්‍රශ්නේදී ලංකාවේ ජනතාවත් එක්ක නෙවෙයි අධිරාජ්‍යවාදීන් එක්ක ඉන්දියාවත් එක්ක. ආණ්ඩුව උතුරු පළාතේ පළාත් සභාවේ ඡන්දය තියෙනවා කියලා මුලින්ම පොරොන්දු දුන්නේ පහුගිය අවුරුද්දේ ජනාධිපතිවරයා ඉන්දියාවට ගිය වෙලාවක ඉන්දියානු ආණ්ඩුවට ලංකාවට නෙවෙයි. ඒකට අනුව දැන් පළාත් සභා ඡන්දේ පවත්වන්න සිද්ධලා තියෙනවා. පළාත් සභා ඡන්දේ පවත්වන්න කිට්ටුනම ආණ්ඩුව තේරුම් ගත්තා උතුරේ පළාත් සභා ඡන්දේ ආණ්ඩුවට දිනන්න පුළුවන් කමක් නැහැ කියලා. ඒතර තමයි කලබල වුණේ. ඊට පස්සේ උත්සාහ කරා හෝ නැත්තම් උත්සාහ කරන බව පෙන්නවා මේ පළාත් සභාවල කිසියම් සංශෝධනයක් කරන්න හදනවා කියලා. හැබැයි ඇත්තටම සංශෝධනයක් කළේ නැහැ. සංශෝධනයක් කරන්න නැතුව නිකම්ම පළාත් සභාව දැන් තියෙනවා. හැබැයි පළාත් සභාව නිකම්ම තියෙන අතර ආණ්ඩුව සංවාදයක් ආරම්භ කරුවා තමන්ගේ ආණ්ඩුව තුල ඉන්න ජාතිවාදී කණ්ඩායම් පාවිච්චි කර ගනිමි. එනිසා පළාත් සභාව පදනම් කරගෙන රට ඇතුලේ සංවාදයක් ඇති වුණා. ඒක ජනතාවට හිතකර නැති සංවාදයක්. ඒ සංවාද එක කෙරවල කවුද හිටියේ? එක කෙරවලක හිටියා උතුරට පළාත් සභාව දෙනකොට උතුරේ පළාත් සභාව දෙනකොට පොලිස් බලතල ඉඩම් බලතල එපා කියලා ගෑ ගන්න ආණ්ඩුව තුල ඉන්න සිංහල ජාතිවාදී කණ්ඩායම්. ඉඩම් බලතල සහිතව පොලිස් බලතල සහිතව උතුරට පළාත් සභාව එපා. පළාත් සභාව එපා නෙවෙයි. පළාත් සභාව ඕන ඒගොල්ලන්ට. හැබැයි උතුරට දෙද්දි කෑලි ගලවන්න ඕන. එහෙම කතා කරපු සිංහල ජාතිවාදීන් එක පැත්තේ ගෑ ගන්න පටන් ගත්තා. අනෙක් පැත්තෙන් ඒකට හරියන්න දෙමළ ජාතිවාදී සංවිධාන TN එක ඉන්දියාව කෑ ගන්න පටන් ගත්තා. පළාත් සභාවට අත නොතබුණු අඩු නැතුව පළාත් සභාව වුණා. මුළුමනින් පළාත් සභාව වුණා. මස්ත්‍රාත්තලම ඉල්ලන ස්වභාවයකට ඒගොල්ලෝ ගියා. මෙන්න මේ දෙපැත්තේම අවසන් හිටියේ කවුද? පළාත් සභාවල කෑලි ගලවන්න කතා කරන සිංහල ජාතිවාදී නඩයයි අනිත් පැත්තෙන් පළාත් සභාව ගෙඩි පිටින් ඉල්ලන දෙමළ ජාතිවාදී බෙදුම්වාදී නඩයයි දෙපැත්තේ ඉඳගෙන හැපෙන්න පටන් ගත්තා. හැබැයි දෙමළ ජනතාවගේ ප්‍රශ්න දෙගොල්ලෝ මත කරා. ඒ නිසා අපට ඕන කමක් තිබ්බා මේ ජාතිවාදයන් දෙකටම වැටෙන්නේ නැතුව මේ සංවාදයට දායක වෙන්නේ නැතුව මේ සංවාදය
අපේ රටේ ජාතික ප්‍රශ්නය විසඳීමේ දිශාවට හරවන සංවාදයක් බවට පත් කරගන්න. ඒ අරමුණින් තමයි ජනතා විමුක්ති පෙරමුණ කල්පනා කරේ දැන් අපි කළ යුතු තියෙන්නේ මේ සංවාදයට එරෙහිව මීට වෙනස් විකල්ප තැනකට අපි යැදුව තිනෝ විකල්ප අදහසකට යැදුව තිනෝ ඒ නිසා ජාතික ප්‍රශ්නයේ ධනපති ක්‍රමය තුළ විසඳන්න බැරි වුණත් ජාතික ප්‍රශ්න වගේ ඉතාම සංකීර්ණ බරපතල ගැටලුවක් මහින්ද රාජපක්ෂගේ ආණ්ඩුව විසඳන්න බැරි වුණත් අඩුගානේ ඒ දෙසට තියෙන ආරම්භක පියවරක් ප්‍රවේශයක් ලෙස ඉටුකළ යුතු योजना मालावक अभी आंडूट इद्रिपत कल कल्पना कर लुतमय मे योजना माला हदला अभी इद्रिपत कल तिंदा कल्पना करे उप समे योजना गण किस्यम कथा कर योजना इद्रिपत कर पश्चे एपील बंधव समाज किस्यम अवधान क्यमुना बुद्धिमतुन उगतुन अवधान क्यमुला तीन अभी अटे जनमाद्य समाज जनमाद्य आयतन मे योजना माला तमंगे साकच्चा गत्त हे आंडु मेम योजना माला दखने वे अर स्पर सुपुरुदू निहन पिलीवतम अनुगमने करमें महिंद राजपक्ष महत्या गे आंडूटानू मेहमेका एगोलो दखलने मेहमेका किदरी पत्लाने ऐसा एगन कथा बहकने हुदद नरकद वेरदीद हरिद करान पुलवंद बेरीद एम कथा काफी तेनो आंडू पे तिंकिया नो नई कौरव कथा रे निहिंड तावे तुल පැත්තකින් තියලා ඒගොල්ලන්ගේ සුපුරුදු ජාතිවාදී දේශපාලන කරගෙන යෑමේ තැනක තමයි ආණ්ඩුවේ. එනිසා අපි කල්පනා කරා ඊට එරෙහිව මෙම යෝජනා මාලාව පිළිබඳව උතුරේ දකුණේ නැගෙනහිර බස්නාහිර හැම තැනකම ජනතාව අතර කිසියම් සංවාදයක් සාකච්ඡාවක් ආරම්භ කළ යුතුයි කියලා ඒ වෙනුවෙන් තමයි මේ සාකච්ඡාව පවත්වන්න අපි තීන්දුව කරේ. අපි අද මේ සාකච්ඡාව පවත්වමින් ඉන්නවා. දැන් අපි ගත්තොත් මේ යෝජනා මාලාව පොත් පිංචක් ලෙස තියෙන්නේ. මේ යෝජනා මාලාවේ අඩංගුව ගත්තොත් ඒකේ කරුණු කීපයක් තියෙනවා. एक पत्ति अभी मेक पटांगरती मे अपे प्रटे गटलू हंधुना गणीम तमय अंकिता खेटिंग अभी गटलू हंधुना गणीम सदावेच कर्ण की पैक पत्क मुखद हेतु तमय ओ नैम बरपतल प्रश्न विसंदन वम इक विसंदन कली विसंदन ओण के कलितु तीन मुखद ये प्रश्न हरियट विद्यात्मक हंधुना गुत प्रश्न हंधुनागन नेतुकर ओ नैम विसंधुमाक विसंधुमट पत्ति ओणम क्रिया मार्ग විසඳුම බවට පත් වෙන්නේ නැහැ. එනිසා ඉස්සෙල්ලාම කළ යුතු තියෙන්නේ ප්‍රශ්නය කුමක්දයි හඳුනා ගැනීම. එනිසා ප්‍රශ්නය හඳුනා ගැනීම සඳහා වෙච්ච ඉතා කෙටි අදහස් කීපයක් අපි ඉදිරිපත් කළා තියෙනවා. ප්‍රශ්නය හඳුනා ගැනීම සඳහා වෙච්ච විශාල විග්‍රහයක් මේ පොතේ අපි කරලා නැහැ. හැබැයි එහෙම එකක් ඕන නම් ජනතා විමුක්ති පෙරමුණ එක කරලා තියෙනවා. ඒක තමයි අපේ පක්ෂ නිර්මාතෘ රෝහණ විජේවර සහෝදරයා 1984 85 කාලේ අපේ පක්ෂ තහනම් වෙලා තියෙද්දි ඉතා දුෂ්කර තත්ත්වයක් තුල දෙමළ ඊළාම් අරගලයට විසඳුම කුමක් දීලා කෘතියක් ඉදිරිපත් කරලා තිනවා. ඒ කෘතිය තුල මේ ප්‍රශ්නය පිළිබඳව ඊතාමාත්ම පුලුල් ඊතාමාත්ම විද්‍යාත්මක දෙවන්ත විග්‍රහයක් කරලා තිනවා. ඒ විග්‍රහය සාරාංශ කරලා අපි මේ පොතේ ඉදිරිපත් කරලා තිනවා අපේ රටේ ජාතික ගැටලුව හඳුනා ගැනීම. ඉන්පස්සේ ජාතික ප්‍රශ්නය කියන පොදු ප්‍රශ්න හඳුනා ගන්න අතර මේ මොහොතේ මේ අපි කතා කරන මොහොතේ උතුරේ ජනතාව මුණ පාන විශේෂ ප්‍රශ්න ගණනාවක් තියෙනවා. දෛනික ප්‍රශ්න. ඒ ටික පිළිබඳවත් අපි අවධානය යොමු කරලා තිනවා. එසා පොදුවේ ජාතික ගැටලුවල තිබිච්ච ප්‍රශ්න පිළිබඳවත් විශේෂයෙන් මේ මොහොතේදී උතුරු ජනතාව මුණ පාන මේ දෛනික ප්‍රශ්න පිළිබඳවත් අපි අවධානය යොමු කරලා මේ දෙකම විසඳීම සඳහා දෛනික ප්‍රශ්න විසඳන්නයි පොදුවේ තියෙන ජාතික ගැටලුව කියන ගැටලුව විසඳීම සඳහාත් ආරම්භක ප්‍රවේශයක් ලෙස තමයි අපේ යෝජනා මාලාව ඊළඟට තියෙන්නේ. එනිසාම මේ සාකච්ඡාව කරගෙන යෑමෙත් මම හිතන අපිට ඔබේ අවධානය යොමු කරන්න ඕනකම තියෙනවා. අපි අපේ යෝජනා මාලාව ගැන කතා කරන්න කලින් පුංචි වෙලා කරන් කතා කරන්න කලින් ඉතාමත්ම කෙටියෙන් විනාඩි කීපයක් අරගෙන මේ ප්‍රශ්නේ නිර්මාණය වුණේ කොහොමද කියන එකයි මේක ඉතිහාසය පිළිබඳවයි පුංචි කතා බහක් කරගන්න ඕනයි කියලා අපි විශ්වාස කරනවා. දැන් අපි දන්න තාලෙට ලංකාවේ ඓතිහාසිකව ජන කණ්ඩායම් කීපයක් ජාතිකත්ව කීපයක් ජීවත් වෙනවා. සිංහල ජනතාව, දෙමළ ජනතාව, මුස්ලිම් ජනතාව, මැලේ, බර්ග මේ වගේ ජන කණ්ඩායම් කීපයක් ජීවත් වෙනවා. ඒ ජන කණ්ඩායම් අතර ප්‍රධාන කණ්ඩායම් තුන තමයි සිංහල, දෙමළ, මුස්ලිම් ජනතා කණ්ඩායම්. तर मैंने मैं जनकांडायाम ऐतिहासिक इतिहास तुले जीवत्ना अभी अतीते आहलिमुन जातिवादी घटुम तीन वेला नमो धनमादे अतुले मैंने मे खंडायाम तुनात्र घटुम मतुला जाति गटलू के प्रश्न निर्माण लाती निर्माण में हेतु तमाइ अपेरटे जीवत्त मे सिंगल दमल मुस्लिम जनया अपेरटे मे धनपति जातिक राज्य निर्माण वेदि ये धनपति जातिक राज्य तुल एकम खंडायाम अकबट स्वीकरण उने नैकट एक तूने नै विनस्कन्त्यागन अब विनस्कांतियांगिटी ओंगे कमेत्ती विनस्कांतियांगिटी विनस्कांतियांगिटी अने वै अपेरट पालने कर ब्रिता अधिराज्यवादी मेन्न मे जनता विनस्क पवती नीडहरी
විනස්කම් පාවිච්චි කරගත්තා. ඒ නිසා අපේ රටේ ජාතික ප්‍රශ්නයේ ආරම්භය අපි දකින්නේ බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ ලංකාවේ පාලනයත් එක්ක. බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් ලංකාව පාලනය කරද්දී ප්‍රතිපත්තියක් අනුගමනය කරා ලංකාවට විතරක් නෙවෙයි ඔවුන් පාලනය කරපු හැම රටකම අනුගමනය කරා මේ ප්‍රතිපත්තිය. ප්‍රතිපත්තිය තමයි බෙදා පාලනය කිරීමේ ප්‍රතිපත්තිය. ඩිවයිඩින් ඇන්ඩ් රූලින් කියලා ඒගොල්ලෝ ඉංග්‍රීසියෙන් ඒකට කිව්වා. ජන කණ්ඩායම් බෙදලා ඒ එකිනෙකාගේ වෙනස්කම් වර්ධනය කරලා එකිනෙකා අතර ගැටුම් නිර්මාණය කරලා තමන්ගේ පාලනය කරගෙන යාම තමයි බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ උපාය මාර්ගය බවටපත් වුණේ. ඒක ලංකාවෙත් අනුගමනය කරා. ඒ නිසා සිංහල දෙමළ මුස්ලිම් ජනයා එකතු කරන වෙනුවට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ උපාය මාර්ගය උනේ ඒ ජාතිකත්ව වෙනස්කම් පවත්වන්න ඉඩ හැරීම සහ එකිනෙකා අතර සැකේ විශ්වාස නිර්මාණය කිරීම. ඒ නිසා බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන්ගේ බෙදා පාලනය කිරීමේ ප්‍රතිපත්තිය තුළ ජාතික ප්‍රශ්නේ ආරම්භ වෙනවා. ඊට පස්සේ බ්‍රිතාන්‍ය ලංකාවෙන් යනවා අර ඒනිය නිදහස දීලා 1948. ওই නිදහස දීලා යනකොටමත් අපේ රටේ දේශීය ධනපති පන්තිය තමන්ගේ බලය වෙනුවෙන් ජාතිවාදී ලෙස කටයුතු කරන්න පටන් ගත්තා. බ්‍රිතාන්‍යෙන් විසින් නිර්මාණය කරපු බෙදා වෙන් කිරීමේ පාලනය වෙනස් කරලා ජනතාව සමග කරන වෙනුවට ජාතිය සමග කරන වෙනුවට එක ජාතියක් නිර්මාණය කරන වෙනුවට ලංකාවේ ධනපති පන්තියත් බලය වෙනුවෙන් ජාතිවාදී පාවිච්චි කරන්න පටන් ගත්තා. ඒ නිසා තමයි මේ ප්‍රශ්නේ බ්‍රිතාන්‍යයන් අතින් නිර්මාණය වෙලා ලංකාවේ දේශීය ධනපති පාලකෙන් අතින් අත තුල වැඩෙන්න පටන් ගන්නවා. අපි උදාහරණයක් ගත්තොත් ලංකාවේ ධනපති පන්ති එකතු වෙනකොට බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදී යුගයේදීම ඒගොල්ලන්ට එකට එකතු වෙන්න බැරුවා. දැන් උදාහරණයක් ගත්තොත් මම හිතන්නේ ඔබ අහලත් ඇති ඔය ලංකාවේ මුලින්ම 1911 දෙසැම්බර් මාසයේ හදන ලංකා ජාතික සංගමය කියලා සංවිධානය. සුද්ධ ලංකාවෙන් දැද්දි 1911 දෙසැම්බර් මාසේ. ඒ ජාතික සංගමය හදනකොට ඒ ජාතික සංගමය තුල සියලුම ධනපති කණ්ඩායම් හිටියා. සිංහල, දෙමළ, මුස්ලිම්, මැලේ මේ කට්ටිය ඔක්කොම හිටියා. හැබැයි වැඩි කල මේගොල්ලන්ට එකට ඉන්න පුළුවන් කමක් ලැබුණේ නැහැ. මතභේද නිසා ජාතිකත්ව පදනමෙන් මේ අය වෙනස් වෙන්න පටන් ගත්තා. ඒ අනුව 1921 අගෝස්තු මාසේ දෙමළ ධනපති කණ්ඩායම මේකෙන් අයින් වෙලා ගිහිල්ලා හදාගත්තා. ඒගොල්ලන්ට සමස්ත ලංකා දෙමළ මහජන සභාව හදාගත්ත දෙමළ ධනපති කණ්ඩායම ගිහිල්ලා. දෙමළ සංවිධානයක් හදාගත්තා ඒගොල්ලන්. ඊළඟට 1921 දීම මැලේ සම්භයක් සහිත අය අයින් වෙලා ගිහිල්ලා ඒගොල්ලෝ හදාගත්තා මැලේ දේශපාලන සංගමේ ඒගොල්ලන්ට වෙන. ඊළඟට 1935 දී බණ්ඩාරනායක මහත්තයා හදාගත්තා සිංහල මහ සභාව සිංහල අය වෙන් වුණා. ඊළඟට ඔය කාලෙම 1939 දී වතුකරේ දෙමළ ජනතාව වෙනම සංවිධානයක් හදුවා අයට ලංකා ඉන්දියානු සංගමය කියලා. ඔය කාලෙම සමස්ත ලංකා මුස්ලිම් සංගමය කියලා මුස්ලිම් අය වෙනම එකතු වුණා. ඒ අනුව ගත්තොත් එහෙම අර 1911 දී ජාතික සංගමය ලෙස එකතු වෙච්ච කට්ටිය ඉතා ඉක්මනින් ගිහිල්ලා දෙමළ අය දෙමළ සංවිධානය හදුවා, මුස්ලිම් අය මුස්ලිම් සංවිධානය හදුවා, සිංහල අය සිංහල මහසභාව හැදුවා, මැලේ කට්ටිය වෙනම හැදුවා. ඉතින් ජාතිකත්ව පදණයෙන් වෙන් වෙලා ගියා. ඊළඟට මේ ජාතිකත්ව පදණයෙන් වෙන් වෙච්ච දේශපාලනේ දිගටම පවත්වාගෙන ගියා ජාතිවාදී වැපෝ. ඒ නිසා ලංකාවේ මේ ජාතිකත්වයන් සිංහල දෙමළ මුස්ලිම් ජාතිකත්වයන් සමග කරන වෙනුවට එකතු කරන වෙනුවට ඒ අය ගේ වෙනස්කම් පාවිච්චි කරමින් ඒ ඒ අය අතර සතුරුකම් නිර්මාණය කරමින් තමන්ට බලය ගැනීමට ජාතිවාදය පාවිච්චි කරපු නිසා ලංකාවේ ජාතික ගැටුව විසඳන්න බැරුව එන්න වර්ධනය වුණා. ඊළඟට ජාතික ප්‍රශ්නේ වර්ධනය වෙද්දී මොකද්ද ලංකාවේ ආණ්ඩු සහ ධනපති පන්ති කළේ? ජනතාවගේ ප්‍රශ්නේ තේරුම් අරන් ඒකට උත්තර හොයනවා වෙනුවට කරන්න පටන් ගත්තේ තමයි ජනතාව පැත්තක තියලා තමන්ගේ බලය වෙනුවෙන් ගිවිසුම් ගහන්න පටන් ගත්තා. දැන් අපි අත්‍තරම ගත්තොත් අපි කවුරුත් දන්නවා ජාතික ප්‍රශ්න නිර්මාණය වෙනකොට ප්‍රධාන සාධක දෙකක් බලපාලා තියෙනවා. එකක් තමයි බ්‍රිතාන්‍ය අධිරාජ්‍යවාදීන් විසින් බෙදා පාලනය කිරීම ප්‍රතිපත්ති අනුගමනය කිරීම සහ ඉන්පසු ධනපති පන්තිය තමන්ගේ බලය වෙනුවෙන් ජාතිවාදය පාවිච්චි කිරීම එකක්. අනෙක තමයි ලංකාවේ මේ ධනවාදයේ පසුගාමී සංවර්ධනය විසින් ලංකාවේ ජනතාවගේ අයිතිවාසිකම් ලබා දෙන්න බැරි වෙලා තියෙනවා. මේ අයිතිවාසිකම් ලබා දෙන්න බැරිවීම නිසා අපේ රටේ ජන කණ්ඩායම් අතර තියෙන අසමානතාවයක් තියෙනවා. අසමානතාවයක් තියෙනවා. ප්‍රජාතන්ත්‍රවාදයෙන් නැහැ. මේ අසමානතාවය පාවිච්චි වෙනවා ජාතික ප්‍රශ්න උග්‍ර වෙන්න. ඇයි? දැන් රටේ ප්‍රශ්න තියෙනකොට දෙමළ ජනතාව හිතනවා. නැත්තම් දෙමළ ජනතාවට හිතන්න පොළඹවනවා දෙමළ ධනපති පන්තිය. දෙමළ ජනතාවට ප්‍රශ්න තියෙන්නේ ඒ අය දෙමළ වෙච්ච නිසා කියලා. මේක ධනවාදී ප්‍රශ්නයක් ලෙස ඒගොල්ලෝ විග්‍රහ කරන්නේ. මේ විග්‍රහ කරන්නේ මොකද්ද? දෙමළ වෙච්ච නිසා ප්‍රශ්න තියෙනවා කියලා විග්‍රහ කරනවා. විග්‍රහ කරලා ඒකට උත්තර හොයාගන්නම් දෙමළයට වෙනම ආණ්ඩුවක් ඕන කියන සංකල්පේ මෙතන තහවුරු ගන්න උත්සාහ කරන්නේ. ඒ නිසා මේ ධනවාදයේ තියෙන පොදු දුර්වලතාවය ජනතාවට අයිතිවාසිකම් දෙන්න බැරිකම, ජනතාවගේ ප්‍රශ්න විසඳන්න අසමත් වීමේ ප්‍රශ්නයත්, ජාතිවාදය ඇවිලීමේ ප්‍රශ්නයත් දෙක එකතු වෙලා තමයි
මේ ජාතික ගැටලුව කියන එක සංවර්ධන වෙමින් ඉස්සරහට යන්නේ. ඉතින් ඒකෙදි ධනපති ආණ්ඩු දිගටම මෙන්න මේ ජනතාවට අයිතිවාසිකම් දීලා ඔවුන් අතර තියෙන අසමානතාවයන් වෙනස් කරලා සමානතාවය හදලා ප්‍රජාතන්ත්‍රවාදී ලබා දීලා ජනතාව සමය කරන දිශාවට කටයුතු කරන වෙනුවට හැමතිස්සෙම කරපු දේ තමයි නායකයෝ නායකව අතර ගිවිසුම් ගැව්වා තමන්ගේ බලය වෙනුවෙන්. දැන් අපි ගිවිසුම් කීපයක් මම හිතන්නේ තමුන්නස්ව දන්නවා. එකක් තමයි අපි කවුරුත් දන්නවා 1958 දී බණ්ඩාරනායක මහත්තයා ගිවිසුමක් ගන්නවා බණ්ඩාරනායක චෙල්ලනායකම් ගිවිසුම. ඒකෙන් යෝජනා වුණා උතුරට රට සභාව දෙන්න. ක්‍රියාත්මක කරන්න බැරි වුණා. එතකොට ජනතාව පැත්තක තියද්දී චෙල්ලනායකම් එක්කෙන් ගිවිසුමක් ගන්න බණ්ඩාරනායක තමන්ගේ බලය සඳහා මේ ගිවිසුම ගහන්නේ උතුරට රට සභාව දෙන්නම් කියලා. ඊට පස්සේ නැවත වතාවක් 1966 දී දලිසනායක මහත්තයා ආණ්ඩුව පවත්වා ගන්න බෑ දෙමළ මන්ත්‍රීවරුන්ගේ උදව් වුණු වෙච්ච නිසා දලිසනායක මහත්තයා අස්සම් කරන ගිවිසුමක් චෙළුනාගමකේ ඩඩ්ලි චෙළුනාගම ගිවිසුම 1966 අරක 58 මේක 66 ඩඩ්ලි චෙළුනාගම ගිවිසුම ඒකෙන් යෝජනා කරනවා දිස්ත්‍රික් සභාව දෙන්නම් කියලා ඒකත් ඉටු කර ගන්න බැරි වුණා. ඊට පස්සේ 1976 රහසකට ගිවිසුමක් අස්සම් කරන ජයරජවර්ධන මහත්තයයි අමෘතලිංගම් මහත්තයයි ජයරජවර්ධන අමෘතලිංගම් රහසකට ගිවිසුමක් අස්සම් කරනවා. ඒ ගිවිසුම අනුව තමයි ජයරජවර්ධන මහත්තයා බලයට ආවට පස්සේ දිස්ත්‍රික් සංවර්ධන සභාව කියන ව්‍යුහය රටේ ඇති කරන්න. මම දැන් ඔබ අහලා ඇති සමට 1981 ඔක ඇති කරන අවුරුදු 4ක් තියෙන විපස්සනේක අවශ්‍යලයන්. ඊළඟට 1987 ඉන්දුලංකා ගිවිසුම අස්සම් කරනවා ජයවර්ධන මහත්තයා ඉන්දියාවත් එක්ක. ඒකෙන් තමයි පළාත් සභාව ගේන්නේ. ඊළඟට අපිට මතකයි ආපස්සට 2002 රනිල් වික්‍රමසිංහ අගමැතිතුමා සහ ප්‍රභාකරන් අතර ගිවිසුමක් අස්සම් කරන රටංගරාම ගිවිසුම. සහ අපි දෙකටම දකින්නේ මොකද්ද? හැම කෙනාම ගිවිසුම් අස්සම් කරා දෙමළ සහ සිංහල ධනපති නායකයෝ එකිනෙකා සමග ජනතාවගේ ප්‍රශ්නයට උත්තර කිව්වේ නැහැ. තමන්ගේ බලය වෙනුවෙන් එකිනෙකා සමග බණ්ඩාරනායක චෙළනාගම් ගිවිසුම, ඩඩ්ලි චෙළනාගම් ගිවිසුම, ඊළඟට ජේ.ආර්. අමිර්තලිංගම් රහස් ගිවිසුම, ඉන්දුලංකා ගිවිසුම, ඊට පස්සේ රනිල් වික්‍රමසිංහ ප්‍රභාකරන් ගිවිසුම වගේ ගිවිසුම් අස්සම් කරා. හැබැයි ජනතාවගේ ප්‍රශ්නවලට උත්තර හෙව්වේ නැහැ. ඒ නිසා දිගින් දිගට මේ ප්‍රශ්නේ උග්‍ර වෙලා ආවා. ඒක තමයි යුද්ධය දක්වාම ගියේ. දැන් අද ගත්තොත් ප්‍රශ්න මොකද වෙලා තියෙන්නේ? දැන් ආපෝ මේ ප්‍රශ්න මතුවලා තියෙන්නේ මේ පළාත් සභාව තියන්න උතුරේ තීන්දු ගැනීමත් එක්ක. ඇත්තටම අපි කවුරුත් දන්නවා පළාත් සභාව කියන ව්‍යුහය අපිට එන්නේ හදා දෙන්නේ ඉන්දියාව 1987. එතකොට 1987 දී ඉන්දියාව බලහත්කාරයෙන් තමයි ලංකාවට මේ පළාත් සභාව තියෙන ව්‍යුහය පටවන්නේ ඉන්දුලංකා ගිවිසුම හරහා. ඉන්දුලංකා ගිවිසුම අස්සම් කරලා 13 වෙනි සංශෝධනයේ පාර්ලිමේන්තුවේ සම්මත කරගෙන තමයි පළාත් සභාව කියන්නේ. නමුත් අපි දැක්ක ප්‍රධාන කාරණේ මොකද්ද? මේ පළාත් සභාව ඇත්තටම දෙමළ ජනතාවගේ ප්‍රශ්නවලට උත්තරයක් නෙවෙයි. දැන් මේ පිළිබඳව මම හිතන අපිට වාද විවාද කරන්න ඕනේ නැහැ. මොකද හේතුව තමයි පළාත් සභාවල අර්බුද කීපයක් අපි දකිනවා. එකක් තමයි පළාත් සභාව ජාතික ප්‍රශ්නෙට උත්තරයක් නෙවෙයි. දෙක පළාත් සභාව අපේ රටේ බෙදුම් වාදයේ පැත්තට ජනතාව වරගෙන යන බෙදෙන පැත්තට තමයි කටයුතු කරන්නේ. තුන්වෙනි එක තමයි පළාත් සභාව අපේ රට ඇතුලේ පරිපාලන අර්බුදයක් හදලා තියෙනවා. ඊට අමතරව මහා දෙවන්ත මුදල් නාස්තියක් තියෙනවා. දැන් ගන්නකෝ ඇතගත්තු පළාත් සභාව පහුගිය අවුරුදු 25ක් තිස්සේ, ඒ කියන්නේ පළාත් සභාව පනත සම්මත කරේ 1987 පළවෙනි පළාත් සභාව පිහිටුවේ 88. එතෙක් සිට ගත්තොත් හරියටම අවුරුදු 25ක් දැන් පළාත් සභාවල ඉතිහාසය. පාලන විවක් ලෙස පළාත් සභාව අවුරුදු 25ක් පැවැතිලා තියෙනවා. ඒ කියන්නේ සියවස් කාලක් තිස්සේ අපේ රටේ පළාත් සභාව ක්‍රියාත්මකයි. මොකද වෙලා තියෙන්නේ? කොයි පළාත සංවර්ධනලා තියෙන පළාත් සභාව නිසා මොන ප්‍රශ්න විසඳලා තියෙන්නේ? ජනතාවගේ කිසිම ප්‍රශ්නයක් විසඳලා නැහැ පළාත් සභාව නිසා. විසඳිච්ච පැත්තක් තියෙනවා කාගේද? දේශපාලඥයන්ගේ පෞල්වර ප්‍රශ්න විසඳලා තියෙන්නේ. ඇත්තටම පහුගිය අවුරුදු 25 තිස්සේම පළාත් සභාව පාවිච්චි වුණේ පාර්ලිමේන්තුවේ බලය ඉන්න කණ්ඩායමේ දෙවෙනි පෙළට බලය පුරුදු කරන පුහුණු කරන ඒගොල්ලන්ට බලය හදා දෙන හොරකම් කරන පුරුදු කරන තැනක් ලෙස තමයි පළාත් සභාව පුරුණේ. පළාත් සභාව කියන්නේ ආණ්ඩුවේ දේශපාලඥයාගේ මොන්ටිසෝරිය වගේ. එතනින් තමයි කට්ටිය පුරුදු වෙන්නේ. බලය පාවිච්චි කරන පුරුදුනේ එතනින්. මනාපිල්ලන පුරුදුනේ එතනින්. දැන් ගත්තමත් මේ දවස්වල එහෙමනේ. දැන් පළාත් සභාව ඡන්ද තියෙනවනේ පළාත් තුනක. උතුරේ තියෙනවා, උතුරට අමතරව වයඹයි මධ්‍යම පළාතේ තියෙනවා. දැන් බලන්නකො කවුද ඡන්ද ඉල්ලන්නේ කියලා. පොදු ජනතාව ඡන්ද ඉල්ලන දේවේ නෑනේ. අර මධ්‍යම පළාතේ ගියොත් එීම අගමැතිතුමාගේ පුතා ඡන්ද ඉල්ලනවා. අගමැතිතුමා මේ දවස්වල සාමාන්‍යයෙන් අසනීපලා ඉන්නේ. දැන් පුතා පුරුදු කරන්න යන්නේ. එසා පුතා ඉල්ලන පළාත් සභාවට. මහින්දානන්ද අලුත්ගම මහත්තයාගේ පවුල දෙන්නෙක් ඉල්ලන පළාත් සභාවට. හැම තැනකම ගත්තොත් එහෙම පවුල් වල කට්ටිය තමයි පළාත් සභාවට ඉල්ලන්නේ. පවුගේ කාලේ පළාත් සභාව හිටියේ ඒගොල්ලෝ. එනිසා මේ
පවුල් කණ්ඩායම පුරුදු පුරුදු පුහුණු කරන තැන බඩපත් කරා මිසක් පළාත් සභාව ජනතාවගේ ප්‍රශ්න විසඳන්නේ නැහැ. අවුරුදු 25ක ඉතිහාසයේ තියෙන එක. සංවර්ධනයේ පැත්තෙම ගොත් වෙලාවක් නැහැ. නිකන් උදාහරණයක් ගත්තොත් එහෙම සමහරට ඔගොලු අහලත් ඇති දැන් පිනවනේ පළාත් සභාව ගණවට පස්සේ මේ පළාත් සභාවෙන් සංවර්ධනයක් කරන්න පුළුවන් කියලා. අවුරුදු 25ක් තිබ මේක. මෙන්න මේක අහන්නකො. ලංකාවේ දුප්පත්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මොකක්ද? සීමලාණ්ඩු. මොනරාගල දිස්ත්‍රික්කයේ සීමලාණ්ඩුව තමයි ලංකාවේ දුප්පත්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ. උතුරේ එකක් නෙවෙයි ඈ. ඊළඟට ලංකාවේ දුප්පත්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ අංක දෙක මොකක්ද? දෙවෙනි එක මොකක්ද? රිදීමාලියද්ද? බදුල්ල දිස්ත්‍රික්කයේ. එහෙම ගත්තොත් එම ලංකාවේ දුප්පත්ම ප්‍රාදේශීය ලේකම් කොට්ටාස පහක් තියෙනවා ඌව පළාත ඇතුලේ. ඒතර අවුරුදු 25ක් පළාත් සභාව තිබිලා තියෙන හැබැයි ඒ පළාත් සභාවල බැරුණා අර ඌව පළාතේ තියෙන දුප්පත්කම දශමිකින්වත් වෙනස් කරන්න බැරුණා. තාමත් සීමලාණ්ඩුව දුප්පත්ම එක වෙනස් කරගත්තේ නැහැ. ඒ නිසා ආර්ථිකයේ පැත්තෙන් ගත්තාම පළාත් සභාව සංවර්ධනයේ පැත්තෙන් ගත්තාම පළාත් සභාව සමත් වෙලා තියෙනවා. ජාතික ප්‍රශ්න විසඳීම සඳහා අදාළම වෙලා නැහැ ඇයි ඒ? දැන් මේ අවුරුදු 25ක් පළාත් සභාව ක්‍රියාත්මක වුණා. කොහොද ක්‍රියාත්මක වුණේ? ප්‍රශ්න තියෙන තැන නෙවෙයි අනිත් තැන්වල. දැන් ප්‍රශ්න තිබුණේ උතුරේ නම් පළාත් සභාව ක්‍රියාත්මක වුණ උතුරේනේ. උතුරේ ක්‍රියාත්මක වුණ නැහැ පළාත් සභාව අනිත් තැන්වල ක්‍රියාත්මකයි. ඒක හරියට ගත්තොත් එහෙම කවුරු හරි අසනීප වුණාට පස්සේ ලෙඩා නිකන් ඉඳද්දි පෞලි කට්ටිය බෙහෙත් බොනවා වගේ. ලෙඩා බෙහෙත් බොන්නේ නැහැ පෞලි කට්ටිය බෙහෙත් බොනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? ලෙඩාගේ බෙහෙත් පීලා ලෙඩ නැති කට්ටිය ඒගොල්ලෝ ලෙඩ වෙනවා. දැන් අපිට වෙලා තියෙන්නේ එහෙම තමයි. උතුරට පළාත් සභාව තිබුණේ නැහැ අනිත් තැන්වල හැම තැනම තිබුණා. ඒ තැන් ලෙඩ වෙලා දැන් මේ පළාත් සභාව නිසා. ඉතින් අපි දකින්නේ නිසා මේ පළාත් සභාව මේ ප්‍රශ්නට උත්තරයක් වෙලා නැහැ. හෙට උත්තරයක් වෙන්නේත් නැහැ. ඒ නිසා අපිට උත්තරයක් ඕන. පළාත් සභාව උත්තරයක් නෙවෙයි අපිට උත්තරයක් ඕන. එහෙනම් මොකද්ද උත්තරේ? ඒක තමයි අපි කල්පනා කරන්නේ. जनता विमुक्ति पर पहली दिनों मे प्रश्न न्याय एक असमानता जनकंडयात्र असमानता असमान संवर्धने असमान सलकी देख प्रजातंत्रवादी नैतिवी तुन जातिवादे विस्सी बले संधा एम नमे विस्तान नैतिकर गण जातिवादे नैतिकरण जातिवादे पराधन जातिवादे मे महापल दूरांकरो इलांगट ये समगम जनता प्रजातंत्रवादे दिंडो ඊළඟට ඒ අතරම ජනතාවට සමානතා පදන මත අයිතිවාසිකම් දෙන්න ඕන. සියලු ජන කණ්ඩායම් වලට සමානතා පදන මත අයිතිවාසිකම් දෙන්න ඕන. ඒ නිසා ජාතික ප්‍රශ්නයේ සැබෑ ලෙස විසඳනවා නම් තියෙන මූලධර්මය තමයි සියලු ජනතාවන්ට විශේෂත්වයකින් තොරව සමානතා පදන මත අයිතිවාසිකම් ලබා දීම, ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීම, ජාතිවාදය පරාජයටපත් කිරීම, විශේෂයෙන් මැදිහත් විය යුතු තැන් වලට විශේෂ මැදිහත් වීමක් කිරීම. ඒක අත්‍යවශ්‍ය වෙනවා. සංවර්ධනයේ පිටිපස්සේ මෙන්න තැන්වලට අමතර මැදිහත් වීමක් ඕන අයගොල්ලන් ඉස්සරහට ගන්න. අමතර ජාතික පීඩාවක් තියෙන තැන්වලට විශේෂ මැදිහත් වීමක් ඕන අය පීඩනය අහෝසි කරන්න. සංස්කෘතික ගැටලුවක් තියෙන තැන්වලට විශේෂ මැදිහත් වීමක් ඕන අය සංස්කෘතික ගැටලුව විසඳන්න. ඔය ක්‍රියාමාර්ග ගත්තොත් ජාතික ප්‍රශ්න විසඳන්න පුළුවන්. හැබැයි ඔය ක්‍රියාමාර්ග අපි විශ්වාස කරනවා මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව දිටු කරන්නත් බෑ, අපේ රටේ ධනවාදී දිටු කරන්නත් බෑ. අපේ රටේ ධනවාදීට පුළුවන්ද ජනතාවට සමානතා පදන මත අයිතිවාසිකම් දෙන්න? බෑනි. අර බොන්න වතුරටයක් කිල්ලම වෙඩි දින ආණ්ඩුවක් නෙමෙක නේද? ඒස සමානතා පදන මත වෙඩි උණ්ඩ නම් දෙයි. අයිතිවාසිකම් දෙන්න බෑ. දැන් ධනවාදී ඔප්පු කරලා තියෙන ධනවාදීට මේ ප්‍රශ්න විසඳන්න පුළුවන් කමක් නෑ කියලා. එහෙමනම් මේ ප්‍රශ්නට උත්තරයක් තියෙන මොකේද? ආර්ථික සංවර්ධනය කරන, ඒ ආර්ථික සංවර්ධනයේ ප්‍රතිලාභ කාට සාධාරණව බෙදෙන ක්‍රමයක් හදන, මිනිසුන් අතර අසමානතාවය අඩු කරවන, සමානතාවය ඇති කරන, ජාතිවාදය පරාජයපත් කිරීමට කටයුතු කරන, ප්‍රජාතන්ත්‍රවාදී ඇත්තම තහවුරු කරන සමාජවාදී සමාජයකදී පමණයි අපි විශ්වාස කරනවා ජාතික ප්‍රශ්නය මුළුමනින්ම ස්ථිර සාලසන විඳන්න පුළුවන්කම තියෙන එක. අපි විශ්වාස කරන නිසා ජාතික ප්‍රශ්නේ ස්ථිර සාර ලෙස මුළුමනින්ම විසඳන්න පුළුවන්කම තියෙන්නේ සමාජවාදී තුලදී. දැන් අපි ඕක කියනකොට අපි දන්නවා ඔකට ප්‍රශ්නයක් අහන අනිත් අය මොකද්ද? ආ රයිට් සහෝදරයා, ඒක හොඳයි. සමාජවාදී තමයි මේකට උත්තරේ. හැබැයි ඒක එනකන් ජනතාව බලන් ඉන්නද? එහෙම ප්‍රශ්නයක් අහන ඕනේ. ඒක එනකන් දෙමළ ජනතාව බලන් ඉන්නද? අපි කියන්නේ බලන් ඉන්න එපා. දෙක අපිට ඒකට උත්තර දෙකක් නෙමෙයි. මොකද එකක් තමයි බලන් ඉන්නේ නැතුව සමාජවාදී වෙනුවෙන් සටන් කරන්න ඕන. දෙවෙනි එක එතකන් කරන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. මොකද්ද? එතකන් ධනවාදී ඇතුලේ ලබා දිය යුතු ලබා දිය හැකි ප්‍රතිසංස්කරණමය ඉල්ලීම් ගණනාවක් තියෙනවා, නැත්නම් ක්‍රියාමාර්ග ගණනාවක් තියෙනවා. ඒක ගත්තොත් එහෙම අර ජාතික ප්‍රශ්නේ මුළුමනින් විසඳනකොට, ස්ථිරසාල විසඳනකොට ඒකට පහසුවක් කරන්න පුළුවන්කම තියෙනවා. ජාතිවාදය විසඳන්න බැරි වුණාට ධනපති ක්‍රමයට මුළුමනින්ම ජාතිවාද සමාවෙන්න
ජාතික ගැටලුව විසඳන්න බැරි වුණාට ධනපති කමිටු මුළුමනින්ම ජාතික ගැටලුව විසඳීමේ දිශාවට ආරම්භක ප්‍රවේශයක් තියන්න ධනවාදය තුල පුළුවන් ධනවාදය තුලත් කළ යුතු දේවල් මේකේ කළ හැකිව තියෙනවා ඒ නිසා තමයි අපි කල්පනා කරේ අන්නේ සමාජවාදය තුල මේ ප්‍රශ්නේ මුළුමනින්ම ස්ත්‍රී සාරලසම විසඳීමේ ධෛර්ය අධිෂ්ඨාන ඇති කර ගනිමින් ඒ විශ්වාසය හදා ගනිමින් එතකන් මේ ප්‍රශ්නය විසඳීමට තියෙන පියවර කීපයක් ලෙස පළමු ප්‍රවේශයක් ලෙස ඉටු කළ යුතු යෝජනා ටිකක් අපි ඉදිරිපත් කරලා ඒ සඳහා ජනතාවේ ක්‍රාශ කිරීම කළ යුතු කියලා අපි කල්පනා කරේ ඒක නිසා තමයි මේ යෝජනා මාලා එකතු කරන්නේ මොකද හේතුව තමයි අපි කවුරුත් දන්නවා මේ ජාතික ප්‍රශ්න සම්බන්ධ ප්‍රශ්නේදී මේ ධනපති පන්තිය හැසිරෙන්නේ කොහොමද කියලා අධිරාජ්‍යවාදීන්ට ධනපති පන්තියටයි ජාතික ප්‍රශ්නයට තියෙන විසඳුම් දෙකයි මොකද විසඳුම් දෙක එකක් තමයි අත්නෝමතික මධ්‍යගත කරන්නේ අනික අත්නෝමතික විමධ්‍යගත කරන්නේ දව දේශපාලන භාෂාවෙන් කිව්වම සමහර තේරෙන්නේ නැත්නම් බලහත්කාරී මධ්‍යගත කරන්නේ සහ බලහත්කාරී විමධ්‍යගත කරන තමයි ඌලංගේ උත්තරේ ඒ දෙකම උත්තර නෙවෙයි කිසිම ජනතාවක් බලහත්කාරයෙන් එකතු කරන්න බෑ ඒ වගේම ජනතාවක් බලහත්කාරයෙන් බෙදෙන එකත් වැරදි අපේ රටේ ධනපති පන්ති උත්සාහ කරලා තියෙන්නේ एक बलहत्कार एक त्यागन उत्साह करो नैत्म बलहत्कार बेदन उत्साह करना पलास भाग्य बलहत्कार बेदने वो देख उत्तर नहीं मुका उत्तरे उत्तरे तमाइ प्रजातंत्रवादी मध्यगत करणे बलहत्कार एक मेनुट बलहत्कार बेदी मेनुट अभी तोरगति मुकाद एक रो ना समय करो ना बेग बलहत्कार प्रजातंत्रवादी लेस जनता कैमेते जनता कैमेते प्रजातंत्रवाद जनता समय करना ये जनता धन नोना तमन मेराटे मेनसु के जनता धन नोना अभी युक्त एकाई के जनता धन नोना तमंगे प्रश्न पील बंद अन्न हेट हंगी मक्ति नो जनता धन नोना तमंगे विनस्कट गरुगर नो आगे ये संधा वेच योजना गणना अतिनो मे धनवादी तुल इटुकर गण एक इटुकर नो आना जनता समय कि दिशाट अपट अदगत्युल मेन मे कर कल्पना कर तमाइ अभी कल्पना करे मे योजना माला इद्रपात कल तो मुदापी विश्वास करनो एक आंडु मे कार्य करने का न्याय के ये तो तमाइ दब मे कथा कर किसी वक मे आंडू करे न्याय आंडुअट ओण्णम पुलवंकम दिब्ब युद्धेम पस्से गेविच्च काले पावेच्च करला जनता वगे मूलिक देवल तक इटू कर दे व्यापी का तोत्तेम युद्ध निशा मिनसु अवतंग हट दिमल जनता अवतंग जमल जनता वट गियाखदाल पदिंच करने का एक समाजवादी उन्यान एक मे ओण धनपति आंडु कलयुत कल है कि दिया अब मे आंडू वेडिक युद्ध निशा अनाथ वेच विशाल पिछकिन हेम पेत्ते सिंगल दिमल मुस्लिम हेम पेत्ते दिमला गुडक वेड़ी समहार इटगत्तेम युद्ध निशा स्वामी मेरीच बंदु बीच कांता गुडकिन जीवत्न मार्ग समहार विटिन्नो गेदरीट पिरीमी ओक्को मेरला महत्त मेरला पिरीमी दरुत मेरला इतकोट यपे विद्यज्ञ इवनी अतिशय असन बहट पत्ते आयट वंदिगे वन किसी हम शुभ साधन का मैं खदन आंडू को वग की मकटे पूर्वसी ये वैडे करे नए मे आंड युद्ध काले विनाश तमंगे आर्थिक हदागन उदौ करे नए मे आंड दंग हिगत वेच तरुण तरुण इन दिमलाय दर्दू हतरा गिले युद्ध पास दंग मे काले उदट मैती या निदास या समाजगत कर ये वैडे करे नए आंडू मुका करे आंडू के पी हुताल करा पिल्यान हुताल करा करुणाम्मान हुताल करा दया मास्टर हुताल करा कमल निदास करा कमलनी निदास करा अरे भाई ये गोल लंगे नायक सटन कर तरुण ताम इन इतगत कर नायक दालती विनि रुमसा मे इटुकल इतम सरल दीवल पाओ इटुक ये जनता अड़गाने प्रजातंत्रवादी उन्ने युद्ध अवसंग अभी कबुद्धन युद्ध तीन काले उत्तरी जनता इक पेत हमदा वे प्रहार पीड़ा लाकून आने पेत पास प्रभाकर हईटिया विशाल पीड़ा कीटी युद्ध अवसंग नाट पास उतरट प्रयांतवाद अत्यावश्य उंट निदास जीवत्न तीन अभी अभी तक मुखद मे आंड उतरट प्रजातंत्रवादी दुनिने उतरे किसी बलात्कारी पालने पात गिया अर्ध मिलिटरी पाने पालने पात गिया मिनसुंगे जीवित हेमेकट मैंगली के हुआ मुखद आंड तीन मे आंडूट एक मे मे रोग तीन रोग लक्षण सह रोग तीन मे आंड रोग एक्तनेंगो मे लंका प्रश्न ओकोट उत्तर एक्तने कोकट तैलवा हमदाव के अंडूतंगेना अटे तीन प्रश्न उत्तरेतम हमदाव के अलगे बुधम पहान वे एक मन वे हमदावंट करण पुलवन देवल उत्तीनो बेर देवल उत्तीनो हमदावन कलियुदेवल उत्तीनो नौकलु देवल उत्तीनो दंगे दैकवाचिक तेमिका अटे प्रश्न उकोटम हमदाव दम इसका बे दंग अभी गात
ආණ්ඩුවිතන්ගෙන් එහෙම පුළුවන් කියලා ප්‍රශ්න විසඳන උත්තරය තමයි හමුදා දාන එක දැන් අපි ගත්තොත් රතු පස්සල සිද්ධිය නේද දැන් තරුණ ජීවිත තුනක් නැතිලා තියෙන දැනට නිල වශයෙන් අපි දන්නේ නැහැ ඇත්ත ගාන කීයද කියලා තුවාල වෙච්චයි විශාල ප්‍රමාණයක් ඉන්නෝ එයා එයා මේ ජීවිත ගත කරන්න පුළුවන්ද කියලා අපි දන්නේ අපි ප්‍රාර්ථනා කරනවා එයා සුව වේවා කියලා නමුත් ගැටලුවක් තියෙනවා දැන් මොකද්ද මේ සිද්ධ වෙලා තියෙන්නේ මේ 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 ජනතාවගේ ඊටාම සාධාරණ ප්‍රශ්නයක් බොන වතුර ප්‍රශ්නේ ඒතර අපි කවුරුත් දන්න මිනිසුන් ජීවත් වෙන ගත්තම අංක එකටම අත්‍යවශ්‍ය නෝ මේ ආස්වාස් ප්‍රාස්වාස් කරන වායු ඕන ඔක්සිජන් වායු ඕන ඊට පස්සේ වතුර ඕන අපිට ආහාර නැතුව දවස් කීපයක් ජීවත් වෙන්න පුළුවන් නමුත් වතුර නැතුව ජීවත් වෙන්න බෑ ඒ නිසා වතුර කියන්නේ මිනිසුන්ගේ ජීවිතේ පැවැත්ම ජලය ජීවිතේ පැවැත්ම ඒ වතුර තියෙන හැබැයි මේ මේ ආණ්ඩුවල ඊනියා සංවර්ධනයේ और विवृत आते संवर्धन प्रतिपाल से बोन वतुटी नती कर लगता संवर्धन व्यापति गेल अटवन को माया वाई यू दहा किसा गेट पास एवं प्रतिपाल अत्र मेवन साफ मे दगे मेन फैक्ट्री के लिए हईकर रसावल लेनवा रसावल हमेनवा विदेश मेनवा रट संवर्धन विनवा पोसा पेनुआ अभी अवसान गुत्म रट पोसत्तने रसावल हमने विदेश में आवेदने नायक අරංග රට යැපෙන්නේ අඩුගානේ බොන්න වතුර ටිකක් අපට නැති කරලා තියෙනවා. ඒවා කිසිවක් විසඳන්න ආණ්ඩු උත්සාහ කරන්නේ නැහැ. ඒ නිසා ජනතාවට බොන්න වතුර නැති වුණා. ඒ නිසා ජනතාව බොන්න වතුර ඉල්ලුවා. ඒතකොට බොන්න වතුර ඉල්ලපු ජනතාවට වතුර දෙන උන්ට ආණ්ඩු මොකද කරේ? හමුදාව දම්මලා වෙඩි තියලා ඒ ජනතාව ඝාතක දඬුවම්පත් කරා. ඒතකොට මේ ප්‍රශ්නේ සිද්ධුනේ කොහෙද? වෙන තැනකත් නෙවෙයි. මේ ගම්පාදීශයක තමයි බස්නාහිර පළාතේ මහාමතින්. දැන් පළාත් සභාවට ගොඩාක් දේවල් කරන්න පුළුවන් නම් අඩුගානේ වතුර ටිකක් දෙන්න බෑ ගමකට නේද? බස්නාහිර පළාත් සභාවේ महामति इन दिश्रीकेंट लंका आर्थिक हदन कथा कर आर्थिक संवर्धन एमती दिश्रीके बैसी राजपक्ष उन्नेट ओण अक्रण पुलांकल अरे मुका महाजन संबंधी करमकर्ण मोहनशील महत्न्न गंप दिश्री के यार ओण मैजिक्रण पुलांकना मे महत्वी अरे जन बोन उन्े बोन मतुटील पाट बेहला තමන්ගේ අයිතිල්ලුවට පස්සේ මොකද කරන්නේ ආණ්ඩු හමුදාව දමලා වෙඩි තිබ්බා. එතකොට ඉතාල පැහැදිලි නිරායුධ ජනතාවට වෙඩි තියලා මරණ ආණ්ඩුවක් මේ. සාමාන්‍යයෙන් අපේ රටේ සම්ප්‍රදායක් තිබ්බා ඕන කෙනෙක් වතුරිල් එකක් කිල්ලුවොත් එහෙම හතුරෙකුට උනත් වතුර එකක් දෙන්න. එහෙම සම්ප්‍රදායක් අපර තිබ්බා. ගෙදරට ගියාමත් ඕන කෙනෙක් ඉල්ලන්නේ වතුර එකක්. ආහන්නේ වතුර එකක් කොහොමද කියලා. ඊළඟට වතුර එකක් බොන සතෙකුට උනත් අපේ ජනතාව අතීතයේ ගිනි බින්දේ නැහැ. ওই කාලයක් තිබ්බනේ ওই ජනතාව දඩේමෙන් ජීවත් වෙන කාලේ. සතු මරාගෙන ඒ කාලෙත් වක්කඩෙන් වතුර බොනවා නම් දියකඩෙන් වතුර බොනවා නම් වතුර පොදි වෙඩි තිබ්බේ නැහැ වතුර බිල එනකන් හිටියා වෙඩි තියක් එහෙම සංස්කෘතියක් තිබිච්ච රටක් මේක හැබැයි එහෙම ඒ රටේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව වතුර ඉල්ලපු මිනිස්සුන්ට වතුර වෙනුවට ගිනි බිඳිනවා වෙඩි තියන වෙඩි තියන නිකන් ඉන්න ඊට පස්සේ මොකද ආද ඊට පස්සේ දැන් මේක වහන්න දැන් විවිධ බොරු කතාන්තර ගැන පටන් ගන්න තියෙනවා අතේ පත්තු වෙන බොරු කතාන්තර මේ ජනතාවගේ පැත්තෙන් අප්‍රසාදයේ වහන්න දැන් බොරු කියනවා විවිධ පරීක්ෂණ කරනවා දැන් හමුදායෙන් කියන හමුදා පරීක්ෂණයක් කරනවා ඉතින් හමුදා පරීක්ෂණයක් කරන දයක් ඉතුරුලා නැහැ මොකද හමුදා පරීක්ෂණයක් කරනවා කියන ගමම්ම හමුදායේ මාධ්‍ය ප්‍රකාශක මොකද්ද කියන්නේ මාධ්‍ය ප්‍රකාශක කියනවා මේ සිද්ධියේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා පොලිසියට හමුදාවට STF එකට අමතරව හතරෙනි පාර්ශවිකුත් මේක ක්‍රියාත්මක වුණා දෙදෙනි පරීක්ෂණ කරන දයක් නැහැ නියට එන දැන් නිගමනයේ ඇවිල්ලිවරනේ හතරෙනි පාර්ශවය ක්‍රියාත්මක වුණා ඒගොල්ලෝ හමුදාවට ගැව්වා ආයුධ තිබුණා හැබැයි අපි දන්නේ නැහැ මේ හතරෙනි පාර්ශවයේ ආවේ අඟහරු ලෝකෙන්ද කියලා. එයා කියන්නේ නැහැ කොහෙන්ද මේ හතරෙනි පාර්ශවය ආවේ කියලා නේද? හැබැයි යා දැන් කියනවා හතරෙනි පාර්ශවයක් හිටියා කියලා. ඉතින් එහෙම කියන එක නා ආයි මොකටද පරීක්ෂණයක් තියන්නේ? දැන් යා නිගමනයේදී ඉලිවරලා තියෙන මේ දැන් මේ පරීක්ෂණ කතාව කියලා මොකද මේ සිද්ධියට ගන්න කරන බොරුවක් නිසා අපි කියතන ඔය හමුදා පරීක්ෂණ අදාළ නැහැ මේකට. කරනවා නම් මොකද ස්වාධීන පරීක්ෂණයක් කරන්න ස්වාධීන පරීක්ෂණයක් කරාම ඉතා පැහැදිලි හමුදාව ලැබුවා වෙඩි තිබ්බා දේශපාලකින්. ඒ නිසා මේක ආණ්ඩුව ගත්තු තීන්දුවක් ආණ්ඩුව වෙඩි තිබ්බෙව්වා තියලා ඒකෙන් අපකීර්තිය වහගන්න තමයි මේ උත්සාහ කරන්නේ. ඇයි ආණ්ඩුව වෙඩි මේකට? නිකන් නෙවෙයි මේ. අපි කවුරුත් දැක්ක පහුගිය කාලේ අපේ රට ඇතුළත මේ තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් ජනතාව පාට බහින ක්‍රියාමාර්ග ගන්න පටන් ගත්තා. ඒක හොඳයිනේ. ජනතාව නියඳින් නොටලා හොඳයි සටන් කරන එක. අපි හිතනවා ඒ සටන් කිරීමේ සටන් කරලා ඉතින් දිනා ගැනීමේ සම්ප්‍රදාය ජනතාව පුරුදු වෙන පටන් ගත්තා. ඒක හොඳයි. ජනතා විමුක්ති පෙරමුණ තමයි ජනතාවට ඉගැන්වීම තිතම තමන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන් සටන් කරන්න කියලා අපි කිව්වා ජනතාවට. අපි සටන් කරා ජනතාව වෙනුවෙන්. ඒ නිසා ජනතාව තේරුම් ගත්තා සටන් කරන්නලා දිනන්න පුළුවන් කියලා. ඒ නිසා තැන් තැන්වල තම තමන්ගේ ප්‍රශ්නට උසුපාරට බැස්සා. ආණ්ඩු දැනන් හිටියා
මෙහෙම දිගටම තම තමන්ගේ ප්‍රශ්න පාඩ බහින්න පටන් ගත්තොත් සමහරව දිනා ගන්න පටන් ගත්තොත් මේක නිකන් රට පුරාම පැතිරලා යන්න පුළුවන් ඒක අවාසිය නිසා බයවත් දැල මේක නවත්තන්න ඕනකම තියෙනවා ඒ නිසා තමයි අවසාන මොහොතේදී වෙඩි තියලා බයවත් දැල නවත්තන්න මීට පස්සේ පාඩ බහින්න එපා පාඩ බැස්සුදින් හම්බෙන්නේ මේක කියලා කියන්න අඬුට ඕනකම තිබුණා ඒක ටිකක් බරපතල වුණාම තමයි දැන් මේක වහ ගන්න උත්සාහ කරමින් ඉන්නේ විවිධ කතන්දර කියන්නේ අපි කවුරුත් දන්නෝ මේ ප්‍රශ්නේදී හමුදාව මැදිහත් වෙලා පොළු අරගෙන ගිහිල්ලා ආයුධ අරගෙන ගිහිල්ලා මාධ්‍ය වේදින්ට ගහලා කැමරා පොළවේ ගාලා මාධ්‍ය වේදින් එලෝ දාලා ඊට පස්සේ අර තිබිච්ච ලයිට් වලට වෙඩි තියලා කළුවර හදාගෙන මිනිසුන්ට වෙඩි තියලා ගහලා පල්ලියට ගිය මිනිසුන්ට පල්ලියට ගිහලා වෙඩි තියලා පහර දීලා අතිශය අමානුෂික හැසිරීමක් කරා දේශපාලන නායකත්වයේ මග පෙන්වීම යටතේ ඒ නිසා මේකේ වග කියන්නු ගම තින්නේ වෙඩි තිබ්බේ කෙනා නෙමෙයි කවුද අනුදුන්නේ කියනවා කෙනා එහෙම ගත්තොත් ආණ්ඩුව වගේ බාර ගන්න මම මේ කියමින් හිටියේ එතකොට මේ වගේ තැන්වල තත්ත්වේ මේකන ඔය ගත්තොත් මම හිතන්නේ ඔය සිද්ධිර සම්බන්ධයෙන් බහුතරයක් බැසිලාජ පක්ෂ මාතර මනාප දීපුවා වෙන්න පුළුවන්. ආනුර චන්ද දීපුවා වෙන්න පුළුවන්. එතන දේශපාලන පක්ෂ බෙදයක් තිබුණේ නැහැ. දේශපාලන බෙදෙන් තොරව ඒගොල්ලෝ තමන්ගේ වතුරු අයිති වෙන තම සටන් ගදුනේ. එතකොට එවැනි සටනකට සාමකාමී සටනකට සාමකාමී උද්ඝෝෂණයකට යුද්ධයකට වගේ හමුදායවල වෙඩි තියලා දාන ආණ්ඩුවක් උතුරේ ජනතාවට ප්‍රයන්තවාදී දෙයිද? ඒක මේ අපි හිතන්න ඕන කමතියි. ඒ තත්ත්වෙ කොහොම වෙයිද? එනිසා මේ ආණ්ඩු කියලා කියන්නේ ප්‍රජාතන්ත්‍රවාදී දෙන ආණ්ඩු නෙවෙයි ප්‍රජාතන්ත්‍රවාදී අඳුරන ආණ්ඩුත් නෙවෙයි. ඉතින් එහෙමනම් ධනවාදය ඇතුලේ මේ ප්‍රශ්න විසඳන්න බැහැ කියන එක අපිට තාම පැහැදිලි. එනිසා තමයි අපිට ඕනකම තියෙන්නේ ධනවාදය ඇතුලේ මේ ප්‍රශ්න විසඳන්න ලෑස්ති නැහැ බෑ. හැබැයි අපි බලපෑමක් කරන්න ඕන මෙන්න මේ ක්‍රියාමාර්ග ගත්තොතින් ධනවාදී ඇතුලේ මේ ප්‍රශ්න විසඳීමේ පියවර තියන්න පුළුවන් කියලා කියන්න ඕනකම තියෙනවා. ඒක විශේෂයෙන්ම ඕනකම තියෙන්නේ මෙන්න මේ නිසා. මොකද දැන් ඔබ කවුරුත් දන්නෝ මේ ප්‍රශ්නය ලංකාවේ හැම ධනපති කණ්ඩායම පාවිච්චි කරගන්නවා තමන්ගේ ඕනකම් වෙන්නේ. දැන් මේ ජාතික ප්‍රශ්නය, ජාතික ගැටලුව ඉන්දියාවේ දෙමළ ධනපති පන්තිය පාවිච්චි කරන මොකටද? ජනතාවගේ ප්‍රශ්න විසඳනවා වෙනුවට උතුරේ නැගෙනහිර දෙමළ ජනතාවගේ ප්‍රශ්න විසඳනවා වෙනුවට මේ ප්‍රශ්නේ පාවිච්චි කරගන්නවා තමන්ට බලය ගන්න. තමන්ට උතුරේ ආධිපත්‍ය පවත් ගන්න ඉන්දියාවට ඕනකම තියෙන ලංකාවේ දේශපාලන හසුරවන්න රිමෝට් කන්ට්‍රෝල් එකෙන්. ඒකට මේක පාවිච්චි කරන්න. TN එකට ඕන තමන් බලය ගන්න අතර. ඒකට මේක පාවිච්චි කරන්න. ඒක දෙමළ ජාතික සන්ධානයේ පහුගිය කාලේ පුරාම දෙමළ ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් මොකක්වත් කරලා නැහැ. ගියක් හදා දෙන්න. එයාගේ මූලික අයිතිවාසිකම් දිනා දෙන්න. අවතැන් වුවන් පදිංචි කරවන්න. හිරගත් වුවන් නිදස් කරන්න. ඒ කිසි දෙයකට මෙදිහත් තුන්නේ නැහැ. ඒගොල්ලෝ ඉන්නේ පලාස්ස බහල බලය ගන්න බලාගෙන. එනිසා ඒගොල්ලන්ට හොඳයි මේ ප්‍රශ්න තියෙන එක. ඉතින් දෙමළ ධනපති පන්තිය මේ ප්‍රශ්නේ පාවිච්චි කරගන්නවා විසඳන්න නැතුව තමන්ට බලය ගන්න. එයාස්සේ මේ ආණ්ඩුව මේ ප්‍රශ්නේ පාවිච්චි කරගන්නව තමන් දිගට බලේ ඉන්න. දැන් මේ දසලා අපි කවුරුත් දන්න මහින්ද රාජපක්ෂ මහත්තයා බොරුවක් කරමින් යන මොකද්ද? මුලදි කෑ ගැහුවා පලාස් සභාවල කෑලි ගලවනවා දත් ගලවනවා ඔය අපි පරණ යාළුව එමත් කෑ ගැව නේද? විරංස මහත්තයා කෑ ගැහුවා පලාස් සභාවල දත් ගලවන. උතුරට පොලිස් බලතල දැන් බලද එපා කියලා කිව්වා. නිකන් නෙමෙයි කිව්වේ. පොලිස් බලතල දැන් බලත සහිත උතුරේ ඡන්දෙ තිබ්බොත් එයා ඉල්ලාස්සනකො ආණ්ඩුවෙන් යනවා කියලා කිව්වා. දැන් මේ දසලා සම්පූර්ණ සද්ද වහලෙන කට වහලෙන මුකුත් නැහැ සද්ද බද්ද නැහැ. එතකොට අර මේ පලාස් සභා හිර වෙලා ඉන්නේ. ආණ්ඩුවත් මොකක්වත් කරේ නැහැ. සංශෝධන දෙකක් ගේන්න උත්සාහ කරා. හැබැයි ඒක සම්මත කරේ නැහැ පාර්ලිමේන්තුවේ. ඒ ගෙනා සංශෝධන දෙකත් ආණ්ඩුව ගෙනාවේ පොලිස් බලතල ඉඩම් බලතල ගැන නෙවෙයි වෙන සංශෝධන දෙකක්. දැන් අවසාන නිකම් පලාස් සභා තියෙන. හැබැයි තියෙන ගමන් මහින්ද මහත්තයා කියන මොකද්ද? බය වෙන්න ඕනේ නැහැ. මං ජනාධිපති මංගාව ඉඩම් බලයි පොලිස් බලයි තියෙන මංගාව. ඒක මන් දෙන්නේ නැහැ කියලා කියනවා. ඒ කියන්නේ මොකටද? ඒ කියන්නේ මේ අනිත් සමාජයේ කට්ටිය තමන්ගේ පැති තියාගන්න. එයා රවට්ටන මේ කරන්නේ. ව්‍යවස්ථාවෙන් කිසියම් බලයක් දීලා තිනවන නම් ජනාධිපතිනේ කාටවත් එක නොදී ඉන්න බෑ. ඒක නොදී ඉන්න හදන එකම තමයි ඊළඟ ගැටුම් බවට පත් වෙන්නේ. මේ කවද රවට්ටන්නේ යන්නේ? මේ ජනතාව රවට්ටන්නේ යන්නේ. ඒකෙන් පෙන්වන්න හදනවා මොකද්ද? ඊළඟ ජනාධිපතිවරණයටත් අවශ්‍ය කරන තත්ත්ව මේ හදාගන්න යන්නේ. ඒගොල්ල තර්ක හදන්නේ මොකද්ද? දැන් මේ පලාස් සභා උතුර තියලා තින්නේ බරපතල ප්‍රශ්නයක් තියෙනවා බෙදෙන්න යනවා පොලිස් බලතල ඉඩම් බලතල ඉල්ලනවා. ඒක නොදී ඉන්න නම් මහින්ද රාජපක්ෂ වගේ ජනාධිපතිනේ කිඳුන. එතකොට නොදී ඉන්න පුළුවන් කියලා ඊළඟ පාර ජනාධිපති වෙන්නත් මේකෙම උත්තර හොයාගන්න මෙයා දන්නේ. ප්‍රශ්නෙත් ඒගොල්ලන්ගේ උත්තරෙත් ඒගොල්ලන්ගේ. අර්බුදෙත් හදලා අර්බුදේ විසඳන පුද්ගලයා බවටත් මෙයා පෙනී ඉන්න මේ හදන්නේ. ඒ නිසා මේ ප්‍රශ්නේ හදන්නේ ඒගොල්ලෝ හොවාගෙන කන්න. ජාතික ප්‍රශ්නේ හදාගත්තු මේ සිළු දෙනා මේ ප්‍රශ්නේ හොවාගෙන කනවා. ඒ නිසා තමයි අපිට ඕනකම තින්නේ හොවාගෙන කෑමට එරෙහිව මේ ප්‍රශ්නේ විසඳන ඕගොල්ලෝ ලෑස්තියි නම් මෙන්න මාවත කියලා පෙන්වන්න ඕනකම තියෙනවා. ඒ වගේම මේ ප්‍රශ්නෙන් පීඩාව විඳලා මේකට උත්තරේ බෙදී වෙන්වීම කියලා විශ්වාස කරන දෙමළ ජනතාවට තමයි පෙන්වන්න ගම තියෙනවා. නෑ ඒක නෙවෙයි ඔයගොල්ලන්ගේ විසඳුම. මෙන්න මේ පැත්තෙන් ගමන් කරොත් ඔයගොල්ලන්ට විසඳුමක් තියෙනවා කියන එකක් පෙන්නලා බෙදුම් වාදෙන් එයා නිදහස් කරගන්න ඕන ගම තියෙනවා. එනිසා අපි ඉස්සරහ තියෙන වාක්‍ය මොකද්ද? දෙමළ ජනතාව බෙදුම් වාදෙන් නිදහස් කරගන්න ඕන.
බෙන්ක ඉවත් කර ගන්න ඕන ජාතික සමගියට ගන්න ඕන මේ ප්‍රශ්නේ වවාගෙන කරන දේශපාලඥයාගේ ඒ වවාගෙන කෑමට අපි අභියෝගයක් කරන්න ඕන. ඉතින් ඒ කරුණු සියල්ල සලකලා බල තමයි අපි මේ යෝජනා මාලාව ඉදිරිපත් කරන්න කල්පනා කරන්නේ. දැන් අපි කල්පනා කරොත් මේ යෝජනා මාලාව පිළිබඳව අපි දැන් මේ යෝජනා මාලාව පිළිබඳ පොඩි පසුබිමේ කතාව කරගත්තේ මේ යෝජනා මාලාවේ අපි ගත්තොත් තියෙනවා කරුණු කීපයක්. එකක් තමයි අපි මේ මං කලින් කිව්වා වගේ මේ ගැටළු හඳුනා ගැනීම කියලා අපි කරුණු කීපයක් ඉදිරිපත් කළා තියෙනවා. ඊට පස්සේ අපි යනවා යෝජනා මාලාවට. දැන් යෝජනා මාලාව ගියාම යෝජනා මාලාවේ ප්‍රධාන ක්ෂේත්‍ර හතරක් තුල තමයි අපි යෝජනා ඉදිරිපත් කළ තියෙන්නේ. එතකට මේක විශාල යෝජනා මාලාවක් නෙවෙයි සරල යෝජනා මාලාවක්. නමුත් අපි හිතනවා මේ යෝජනා ක්‍රියාවට නගන ලෑස්ති නම් ක්‍රියාවට නගනවා නම් ජාතික ප්‍රශ්නේ සැබෑ ලෙසම විසඳන්න පුළුවන් පැත්තට අපි පියවර තියනවා කියලා. එතකොට ඒකට අනුව අපි යෝජනා කරනවා ඒක තමයි ජාතිකත්ව පීඩනය අවම කිරීම. අපි ක්ෂේත්‍ර ගත්තොත් එහෙම ක්ෂේත්‍ර හතරකට වෙන් කරලා තියෙනවා. පළවෙනි ක්ෂේත්‍රේ ජාතිකත්ව පීඩනය අවම කරන්න ඕන. ඒ සඳහා යෝජනා කීපයක් තියෙනවා. ඊළඟට අපි කතා කරනවා දෙවෙනි එක ප්‍රජාතන්ත්‍රවාදය නිදහස තහවුරු කිරීම. මොකද ඒක නැතුව මේ කරන්න බෑ. ඒ නිසා ප්‍රජාතන්ත්‍රවාදය නිදහස තහවුරු කිරීම සඳහා යෝජනා මාලාවක් අපේ තියෙනවා. තුන්වෙනි ක්ෂේත්‍රය අපේ තියෙනවා පීඩාවට පත් වූවන්ට සහන සහ සමාජ සුබ සාධන. ඒ කියන්නේ යුද්ධෙන් පීඩාවට පත් වූ ජනතාවට සහන දෙන්න උන සමාජ සුබ සාධන ලබා දෙන්න උන කමතුනේ සඳහා යෝජනා කීපයක් තියෙනවා. ඊළඟට අපි හතරවෙනි එක කියන්නේ මොකද්ද? යුද්ධෙන් පීඩාවට පත් ප්‍රදේශ යථාවත් කිරීම. අපි පස්වෙනි එකකුත් තියෙනවා. ඒක තමයි බෙදීම වෙනුවට එක්වීම. මේ ගත්තොත් යෝජනා මාලාවක් නෙවෙයි. ඒක තුල තියෙන්නේ මේ අපි අදහසක්. ඒ නිසා අපි ගත්තොත් මේකත් එකම ගත්තොත් එහෙම අපේ යෝජනා මාලාව ප්‍රධාන කොටස් පහකට බෙදෙනවා. ඒ ප්‍රධාන කොටස් පහ තමයි මම කිව්වේ පස්වෙනි එක බෙදීම වෙනුවට එක්වීම. අනිත් කොටස් හතර මම කලින් කිව්වා. දැන් මෙන්න මේ කොටස් ටික වෙන වෙනම ගත්තොත් මේක ඇතුලේ අපිට සාකච්ඡා කරගන්න තීරුම් ගන්න කරුණු කීපයක් තියෙන නිසා මම බලාපොරොත්තු වෙනවා පුංචි වෙලාවක ඔබෙන් අරන් මේ සම්බන්ධයෙන් කතා බහ කරගන්න. එතකොට පළවෙනි කාරණා තමයි ජාතිකත්ව පීඩනය අවම කිරීම කියන ක්ෂේත්‍රය තුළ යටතේ අපි යෝජනා කීපයක් ඉදිරිපත් කරනවා. අපි හිතනවා මේ යෝජනා ගොඩක් වැදගත් කියලා. පළවෙනි එක අපි කියන්නේ තමයි මේ වර්තමාන ආණ්ඩුකම ව්‍යවස්ථාවම ජාතිවාදී ව්‍යවස්ථාවක්. ආගම්වාදී ව්‍යවස්ථාවක්. ආගමික ගැටුම් හදන ජාතිවාදී ගැටුම් හදන කණ්ඩායමකට වරප්‍රසාද දීපු අනිත් පැර වරප්‍රසාද අහිමි කරපු එකක් නිසා මේ ව්‍යවස්ථාව වෙනස් වෙන උනකම තියෙනවා. වෙනස් වෙලා අලුත් ව්‍යවස්ථාවක් හැදෙන්න උනා. ඒ ව්‍යවස්ථාව හැදෙද්දිම ව්‍යවස්ථාවෙන්ම ජාතිවාදී තහනම් වෙන්න උනා. ජාතිවාදෙන් තහනම් වෙනවා. ජාතිකත්ව හේතු මත වෙනස්කම් කිරීම තහනම් වෙන්න උනා. එනිසා ජාතිකත්ව හේතු මත ආගමික හේතු මත එකිනෙකාට වෙනස්කම් කිරීම තහනම් කරන ජාතිවාදය තහනම් කරන ජාතිවාදී ලෙස සංවිධාන ගොඩනැගීම තහනම් කරන ඒවා පරාජිතපත් කරන ව්‍යවස්ථාවක් හැමෝගෙම අයිතිවාසිකම් සමාන රකින්න ව්‍යවස්ථාවක් අපට අත්‍යවශ්‍ය වෙනවා. ඊළඟට ඒකෙදි අපි කියන ওই ව්‍යවස්ථාවක් හදන්න ඕන. ඒ ව්‍යවස්ථාව හැදුවට පස්සේ ඒක යටතේ ප්‍රධාන කරුණු මේක තියෙන කරුණු ඔක්කොම නෙමෙයි මම කියන්නේ ප්‍රධාන කරුණු කීපයක් කියන්න එකක් තියෙනවා. මොකද්ද? මෙන්න මේ අපේ රටේ දැන් තියෙන ජාතික ප්‍රශ්නට උත්තරයක් ලෙස ගෙනත් තියෙන ජාතික ප්‍රශ්නට විසඳුමක් බවට පත් වෙච්ච නැති රටේ පරිපාලන අවුලක් නිර්මාණය කරපු සුදු වලියෙක් බවට පත් වෙච්ච රටේ මුදල් කාබාසිනිය කරන වර්ග සභාව බවට පත් වෙච්ච මේ පලාස් සභාව ව්‍යුහයක් ලෙස අහෝසි වෙන්න ඕන. පලාස් සභාව අහෝසි වෙනකම් අපි කියන්නේ මේ උතුරේ ජනතාවට යමක් දීමට තියෙන අකමැත්ත කියන තරකෙන් නෙවෙයි. පලාස් සභාව මේ ප්‍රශ්නට උත්තරයක් නොවන බව අවුරුදු 25ක් ඉතිහාසයෙන් ඔප්පු කරලා තියෙන නිසා. හෙට දවසේ පලාස් සභාව උත්තරයක් වෙන්නේ නැති නිසා. පලාස් සභාව රටේ මුදල් විනාශ කරනවා. පලාස් සභාව රටේ පරිපාලනයේ අවුල් හදනවා. ඊට අමතරව පලාස් සභාව අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම මොකද කරන්නේ? ජනතාව බෙදී වෙන්වීමේ පැත්තට ඇදගෙන යනවා. ඒ නිසා පලාස් සභාව අහෝසි වෙන්න ඕන. ඊට ප්‍රශ්නයක් කරනවා පලාස් සභාව අහෝසි කරනවා නම් මොකක්ද දෙන්නේ? අපි යෝජනා කරන මෙන්න මේම පලාස් සභාව අහෝසි වෙන්න ඕන. පලාස් සභාව අහෝසි වෙන අතරම මේ විශේෂ ප්‍රශ්න තියෙන තැන් තෝරාගෙන ඒකට කිසියම් පරිපාලන ව්‍යුහයක් දෙන්න. මොකද ජනතා විමුක්ති පෙරමුණ පිළිගන්නවා අපේ රටේ ජාතික ප්‍රශ්නයක් තියෙනවා කියලා. අපි පිළිගන්නවා ජාතික පීඩනයක් තියෙනවා කියලා. අපි පිළිගන්නවා ජාතිකත්ව සහ ආගමික වෙනස්කම් නිසා සමහර ජන කණ්ඩායම්වල සංස්කෘතිකමය, භාෂාමය, පරිපාලනමය ගැටලු තියෙනවා කියලා අපි පිළිගන්නවා. ඒ නිසාම ඒකට උත්තර ඕන. ඉතින් ඒකට උත්තර හොයන්න අපි විශ්වාස කරනවා එමෙනේ ගැටලු තියෙන තැන් හඳුනාගෙන එම ගැටලු තියෙන තැන් වලට කිසියම් පරිපාලන එකකයක් ලබා දෙන්න ඕනකම තියෙනවා. ඉතින් ඒ සඳහා අපි යෝජනා කරනවා ජනතා සභා කියන ව්‍යුහයක්. අපේ මේ යෝජනා මාලාවේ තියෙන වැදගත්මක තමයි ගැටලු පවතින ප්‍රදේශ සඳහා අපි යෝජනා කරනවා ජනතා සභා කියලා ව්‍යුහයක් හදන්න කියලා. එතකොට මේ ජනතා සභා කියන ව්‍යුහය අපි කියන්නේ මෙන්න මෙහෙමයි. විවිධ හේතුන් මත පීඩාවටපත් ජන කණ්ඩායම් හා
ධනේශ්වර සංවර්ධන ඊටමත් පසුපසින් සිටින ප්‍රදේශ ඉලක්ක කර ගනිමින් ඒවායේ ආර්ථික සංවර්ධනය පරිපාලන ගැටලු විසඳීම සංස්කෘතිකමය අනන්තතා ආරක්ෂා කිරීම මහා පවත්වාගෙන යාම සහ ඒවා වර්ධනය කිරීම අරමුණු කරගත් විශේෂ පරිපාලන ව්‍යුහයක් ලෙස ජනතා සභාව පිහිටුව යුතුයි. તો ජනතා සභාව පිහිටුනකොට මේකේ අරමුණ තමයි විවිධ හේතුන් මත පීඩාවට පත් වෙච්ච ජන කණ්ඩායම් ඉන්න ප්‍රදේශවලට මේ සභාව පිහිටවන්න පුළුවන්. ඊට අමතරව ධනේශ්වර සංවර්ධනයේ පිටිපසින් ඉන්න ප්‍රදේශවල අමතර මැදිහත්වීමක් කිරීමට මෙන්න සභාව පිහිටවන්න පුළුවන්. දැන් උදාහරණයක් ගත්තොත් ජාතික පීඩනයේ තියෙන උතුරට, එතකොට උතුරට සභාවක් හෝ දෙකක් හෝ ඒ කැමැති ගණක් මේ ජන සභාව පිහිටවන්න පුළුවන්කම තියෙනවා. නැගෙනහිර පළාතේ දෙමළ ජනතාවට, මුස්ලිම් ජනතාවට ප්‍රශ්න නම් මුස්ලිම් ජනතාවට ඒ අයට මේ ජන සභාව පිහිටවන්න පුළුවන්. වතුකරේ දෙමළ ජනතාවගේ ප්‍රශ්නයක් තියෙනවා, ඒ තැන් වලට මේ ජන සභාව පිහිටවන්න පුළුවන්කම තියෙනවා. ඊට අමතරව දෙමළ මුස්ලිම් කියන ප්‍රශ්නේ පැත්තක තිබ්බොත් එහෙම අර මං කලින් කිව්වා වගේ මේ ආර්ථික සංවර්ධන ඉතා පිටුපසෙන් ඉන්න විශේෂ මැදිහත්වීමක් කරලා ඉස්සරහට ගන්න ඕන ප්‍රදේශ දැන් ඌව පළාත වගේ එකක්, මොනරාගල දිස්ත්‍රික් වගේ එකක්, ඒ පළාත් වලටත් මේ සභාව පිහිටවන්න පුළුවන්. ඒ නිසා මේ ජනතා සභාව කියලා කියන්නේ රට පුරා පිහිටවන එකක් නෙවෙයි පළාත් සභාවකින්. ඒ කියන්නේ ප්‍රශ්න නැති තැන් වලට පිහිටවන එකක් නෙවෙයි. විශේෂ ප්‍රශ්න තියෙන තැන් වලට ඒ විශේෂ ප්‍රශ්න වලට උත්තරයක් ලෙස පිහිටවන එකක් තමයි ජනතා සභාව. අපි ගත්තොත් රටේම ප්‍රශ්න තියෙනවානේ. රටේම ප්‍රශ්න වලට ජනතා සභාව හරියන්නේ නැහැ. රටේම ප්‍රශ්න ධනවාදයේ ප්‍රශ්නේ ඒකට උත්තර එකයි තියෙන්නේ. ඒක තමයි ධනවාදයේ පරාජිතපත් කරලා සමාජවාදී හදන එක. හැබැයි ඒ රටේ ප්‍රශ්න ධනවාදයේ ප්‍රශ්න තියෙන අතරම ධනවාදයේ ඇතුලේ තියෙන විශේෂ ප්‍රශ්න තියෙන තැන්. සංවර්ධනයේ පිටිපසින් ඉන්න තැන්, ජාතික පීඩාවන් තියෙන තැන්, අන්නේ තැන් වලට ඒවට විශේෂ මැදිහත්වීමක් කිරීම සඳහා තමයි අපි යෝජනා කරන්නේ මේ ජනතා සභාව පිහිටිය යුතුයි කියලා. එතකොට ප්‍රශ්නයක් එනවා මේ සභාව පිහිටවන්නේ කොහොමද? ඉතින් අපි යෝජනා කරනවා ඒකට මෙන්න මෙහෙම මේ ජනතා සභාව පිහිටවීමේදී ජනතා සභාවල සීමාව තීරණය කර ගැනීම සඳහා ජනතා සභා සීමා නිර්ණය කිරීමේ කොමිසමක් පත් කරන්න ඕන. ඒ කොමිසම පත් කරන්න ඕන කාගෙන්ද? පාර්ලිමේන්තුව නියෝජන කරන දේශපාලන පක්ෂවල නියෝජිතයෝ, විද්වතුන්, ඊට පස්සේ පරිපාලන නිලධාරීන්, එවැනි මේ කාර්යය කිරීමට දායක කරගත හැකි දැනුම තියෙන මේ අදහස තියන අය එකතු කරලා ඒ අයගෙන් ජනතා සභා සීමා නිර්ණය කිරීමේ කොමිසමක් හදලා ඒ කොමිසම විසින් ජනතා සභා ප්‍රදේශ නිර්ණය කිරීම සඳහා වෙච්ච කිසියම් ප්‍රතිපත්ති මාලාවක් සකස් කරගනිමින් නිර්දේශ මාලාවක් සකස් කරගනිමින් ඒකට අනුව තමයි අපි ජනතා සභාවල සීමාව තෝරගන්න ඕනකම තියෙන්නේ. ලංකාවේ ජනතා සභා කීයක් පිහිටවනවද, මොන මොන ප්‍රදේශවල පිහිටවනවද කියන කාරණේ මෙන්න මේ ජනතා සභා සීමා නිර්ණය කිරීමේ කොමිසම විසින් තමයි තීන්දුව කරන්න ඕනකම තියෙන්නේ. රයිට්, ලංකාවට 5යි නැත්නම් 6යි මොකක් හරි සීමාවක් හදාගන්න. ඊට පස්සේ ඒක තමයි සභාව බවට පත් වෙන්නේ. ඉතින් ඒකෙදී ඒ ජනතා සභාව පත් වෙන ආකාරය ගත්තොත් එහෙම දැන් මේක අපි සතු තියෙන මේ අවසානම අදහස නෙමෙයි, මේක තවත් සංවර්ධනය කරන්න පුළුවන්. අපි කියන්නේ හැබැයි ජනතා සභාව පත් වෙන ප්‍රයන්තවාදියන්. ඒ කියන්නේ මොකද්ද? මහජන ඡන්දයෙන් මේ සභාව පත් වෙන්න ඕන. ඒ සභාවේ ඉන්න ජනගහණයට අනුව තීන්දුව කරන ඒ සභාවේ ඉන්න മന്ത്രി සංඛ්‍යාව කීයද කියලා. ඒ අනුව ජනගහණයේ සංයුතියට අනුව മന്ത്രി සංඛ්‍යාව තීන්දුව කරලා ඒ മന്ത്രി සංඛ්‍යාව මහජන ඡන්දයෙන් පත් කරගන්නවා ජනතා සභාව. පත් කරාට පස්සේ අපි විශේෂයෙන්ම යෝජනා කරන මොකද්ද? ඒ ජනතා සභාව අර දේශපාලනකරණය වීමෙන් මුදවන්න ඕනකම. දැන් අපි කවුරුත් දන්නවනේ මොන සභාව තිබ්බත් වැඩක් නැහැ. ජනාධිපති රිදුනම ওই සභාව ඔක්කොම ඉස්සරව හරිනවා. දැන් පළාත් සභාව තියෙනවානේ. පළාත් සභාවට අවුරුදු 5යි කියලා තියෙනවා. හැබැයි කවදාකවත් අවුරුදු 5ක් තියන්ගෙන දෙන්නේ නැහැ මේක. අවුරුදු 3 මාරෙන් 4න් ජනාධිපති ඉස්සරව දාන. ඒ ක්‍රමය මේකට හරියන්නේ නැහැ. ඒ නිසා ජනතා සභාවක කාලය නිල කාලයේ වසර 5යි. ඒ වසර 5 තුල ඊට ඉහළ බලාධිකාරියක් විසින් ජනතා සභාව කිසිත් විසිරුව හැරිය යුතු නැහැ කියන ප්‍රතිපත්තියක් නීතියක් තියෙන්න ඕන. ජනතා සභාවක් විසිරෙනවා නම් විසිරෙන්නේ ඒ සභාව පවත්වාගෙන යන බැරි මට්ටමේ අභ්‍යන්තර අර්බුදයක් මතුවලා විසිරී ගියොත් ඇරෙන්න ඉහළ බලාධිකාරියක් විසින් ජනාධිපති හරි අගමැති හරි මොකක් හරි උඩින් තියෙන ආයතනයක් විසින් ජනතා සභාව විසිරුව හැරිය යුතු නැත. ඒ නිසා එහෙම විසිරුව හැරීමේ ප්‍රතිපාදන නැතුව තියෙන ඕනකම තියෙනවා. ඒක නිල කාලයේ නිදහසේ ඒකට පවත්වා ගන්න ඉඩකඩ තියෙනවා. ඊළඟට මේ ජනතා සභාවලට අපි යෝජනා කරනවා ඡන්දෙන්පත් වෙනවා, മന്ത്രി සංඛ්‍යාව තීන්දුව කරගන්න පුළුවන්කම තියෙනවා. මේකදී අපි යෝජනා කරනවා මෙන්න මේ ජනතා සභාවේ മന്ത്രിවරුන්ගේ මහජන නියෝජිතයන්ගේ බහුතරයේ කැමැත්තෙන් පත් කරගන්නා තෝරා ගන්නා එක් පුද්ගලයෙක් ජනතා සභාව නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට එන්නන മന്ത്രി කෙනෙක් හැටියට. දැන් උතුර ප්‍රශ්නයක් මතුවේ. එතකොට පාර්ලිමේන්තුවේ മന്ത്രിකම් වලට මොකද දෙන්නේ? ගාණ කීයද කියලා. ප්‍රශ්නයක් නැහැ.
අලුත්්‍යවස්ථා හදනකොටම මොකද අපි කන කලින් අලුත්්‍යවස්ථා හදනවා කියලා අලුත්්‍යවස්ථා හදනකොටම අපි තීන්දුව කරනවා පාර්ලිමේන්තුවේ මන්ත්‍රී ගාන කීයද එතකොටම අපි දන්නවා ජනතා සභාව කීයක් තියෙනවද කියලා එතකොට අපි දන්නවා පාර්ලිමේන්තුවේ මන්ත්‍රී ගාන මෙච්චරයි ඒ මන්ත්‍රී ගානෙන් ජනතා සභාව නියෝජනය කරමින් යන මන්ත්‍රී සංඛ්‍යාව මෙච්චරයි එතකොට මේක අවුලක් වෙන්නේ පාර්ලිමේන්තුවේ 225 වැඩි වෙන්න පුළුවන් අඩු වෙන්න පුළුවන් හතරක් පහක් වැඩුණත් ප්‍රශ්නයක් නැහැයි මේ ජනතා සභාව පත් කරනකොට අර පලාස් සභාව කියන සුදුවලිය අහෝසි වෙලා එනිසා ඒකට ගියේ මහා දෙවන්ත ධනස්කන්ධේ රටේ ඉතුරුයි ඒ ධනස්කන්ධෙන් අමතර මන්ත්‍රීවරු හතරක් පහක් පත් වුණාට කිසි පාඩුවක් රට සිද්ධෙන්නේ නැහැ ඒක නිසා අනිවාර්යයෙන්ම ජනතා සභාවේ නියෝජිතයෙක් පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් ලෙස පාර්ලිමේන්තු නියෝජනය කරන්න ඕන ඇයි එහෙම එකක් ඕනකම තියෙන්නේ ඒකට ඉතා විශාල දේශපාලන තේරුමක් තියෙනවා දැන් මේ පලාස් සභාවල තියෙන අරුබුදේ මොකද්ද පලාස් සභාවල ප්‍රධාන වැරදි දෙකක් තියෙනවා එකක් තමයි මේ පලාස් සභා බෙදුම්වාදී දෙක මේ පලාස් සභා ක්‍රියාත්මක වෙන්නේ ප්‍රශ්නේ නැති තැන්වල ඊළඟට අනික් කාරණය තමයි මේ පලාස් සභා ක්‍රියාත්මක වෙද්දී පලාස් සභා සහ පාර්ලිමේන්තුව අතර සම්බන්ධයක් නැහැ ඒ නිසා මේක බෙදුම්වාදී කියන්නේ ඒක නිසා ව්‍යුහ දෙකක් ලෙස දුවන්නේ ඒ නිසා පාර්ලිමේන්තුව බාධා කරන පලාස් සභාවට පලාස් සභා බාධා කරන පාර්ලිමේන්තුවට දැන් උදාහරණයක් ගත්තොත් එහෙනම් මේ ව්‍යවස්ථාවේ දැන් තියෙන ව්‍යවස්ථාවේ තියෙන නීතියක් පලාස් සභා පිළිබඳ කිසියම් විෂයක් පලාස් සභාවට සම්බන්ධ කිසියම් විෂයක් පිළිබඳව පනතක් ගෙනවත් පාර්ලිමේන්තුවට ඒ පනත පාර්ලිමේන්තුවේ සම්මත කරගන්න නම් පලාස් සභා සියල්ලේම සම්මත වෙලා ඉන්න ඕන නැත්තම් තුනෙන් දෙක ඕන ඒතර ඒක ගත්තොත් එම පාර්ලිමේන්තුවේ වැඩවලට කිසියම් බාධාවක් පලාස් සභා මොකක් හරි පනත සම්මත කරන්න බෑ පලාස් සභා ඔක්කොම සම්මත කරන්නේ නැත්නම් පලාස් සභාවටත් ওই බාධාම තියෙනවා සමහරව පාර්ලිමේන්තුවෙන් බාධා කරනවා වෙන්න ඕනේ මොකක් හරි ව්‍යුහයක් හදනවා නම් ඒ ව්‍යුහයන් එකිනෙකට බාධා කරන්න හොඳ නැහැ සංවර්ධනයේදී එකිනෙකට උදව් වෙන්න ඕන ඒ නිසා පාර්ලිමේන්තු නියෝජනය කරමින් පුද්ගලෙක් මේ පලාස් මේ ජනතා සභා නියෝජනය කරමින් පුද්ගලෙක් පාර්ලිමේන්තුවට එනකොටම ජනතා සභා සහ පාර්ලිමේන්තුව අතර සම්බන්ධයක් හදනවා අර මන්ත්‍රීවරයා හරහා වෙන්වීමක් නැහැ එක්වීමක් කරලා තියෙන්නේ ජනතා සභාව සම්බන්ධයි පාර්ලිමේන්තුවට ඒකේ මන්ත්‍රී කෙනෙක් වෙනවා පාර්ලිමේන්තුවට ඒ නිසා වෙන්වීමේ දිශාවට නෙවෙයි තියෙන්නේ මේක එක්වීමේ දිශාවට තියෙන්නේ අනික් කාරණේ තමයි එතකොට එයාගේ කාර්යභාරය වෙන්නේ මොකද්ද එයාගේ කාර්යභාරය වෙන්නේ මේ පාර්ලිමේන්තුව තුල තමන්ගේ ජනතා සභාව පවත්වා ගන්නට අවශ්‍ය කරන ප්‍රතිපාදනද උදව්ද පාර්ලිමේන්තුවෙන් ගන්න අරගල කරනක තමයි එයාගේ කාර්යභාරය පත් වෙන්නේ ඊළඟ අනිත් පැත්තෙන් අපි කියනවා ඒ ජනතා සභාව නියෝජනය කරමින් පාර්ලිමේන්තුවට එන පුද්ගලයා හැම විටම පාර්ලිමේන්තුවේ ඉන්නේ ඒ ජනතා සභාවේ මන්ත්‍රීවරුන්ගේ බහුතරයේ කැමැත්ත ධර්මතාකල් පමණයි ඒ නිසා ඔහු ස්ථිර මන්ත්‍රීවරයෙක් නෙවෙයි එසා යාට පාර්ලිමේන්තුවේ ගේම් ගහන්න බැරි වෙනවා විකිනෙන්න බැරි වෙනවා දැන් ගත්තොත් එම දැන් අලියට කතරේ ගහලා යවුවම මාස දෙක තුනක් ගියාම එයා ඉන්නේ අනිත් පැත්තේ කොළපාඩ පැත්තෙන් යන නිල්පාඩ පැත්තේ වාඩි වෙනවා දැන් ඊපරද අපි දගමින් ඉන්නේ ඒ ජාතියවනේ එහෙම පුළුවන් වෙලා තියෙන මොකද මන්ත්‍රී කෙනෙකුට පස්සේ ආ වෙනස් කරන්න බෑ කාටවත් අක්කා හැබැයි අපි යෝජනා කරන එහෙම නෙවෙයි ජනතා සභාවේ මන්ත්‍රීවරයා එයා පාර්ලිමේන්තුවේ වාඩි වෙන්නේ ජනතා සභාවේ බහුතරයේ කැමැත්ත දාක්කල් විතරයි කිසියම් වෙලාවකදී එයාට जनता सभा बहुतरे के मत नैतनोत्तेम यागे पार्लिमेंट मंत्री का महोसियनो जनता सभा मंत्री का मतियनो पार्लिमेंट मंत्री का महोसिला एवं नोट ए सभा वेनकिन पत् कर लन पुलवां का मतीनो एक पार्लिमेंट तुले हेमती सेम जनता सभा पुटुआक तीन ए पुटु वाड विनकना विटिंग विट विनस्वन पुलवां का मक तीन मत ए विनस्वी ओण विनो अनिवार्य मैत्तंग मेके पत्ल मेका मत कर लंडला विन विन देशपालन විකිනීම්වලට මිලදී ගැනීමවලට ඒවට යන්න පුළුවන්කම තියෙන නිසා මේ වෙනස අනිවාර්යෙන් ඕන. ඒ නිසා ජනතා සභාවකදී ඔන්න ඔය view එක හැදෙන්න ඔය ක්‍රමයට. එතකොට ඒකේ අපි ගත්තොත් මේකට මේකේ ප්‍රධාන කාර්යයන් බවට පත් වෙන මොකද්ද? ආර්ථික සමාජ සංස්කෘතික සංවර්ධනට අවශ්‍ය කරන කටයුතු කරගෙන යාම, පරිපාලන ගැටලු වලට අදාළ කටයුතු කරගෙන යාම, විශේෂයෙන්ම අපේ රටේ ඔබ කවුරුත් දන්නා සංස්කෘතික ප්‍රශ්න ගණනාවක් තියෙනවානේ. දැන් සිංහල අයගේ සංස්කෘතිය වෙනස්. දෙමළ අයටත් තමන්ගේ සංස්කෘතියක් තියෙනවා. हिंदू आगम अधान संस्कृति तीन उगलांट कतोलिक आयट तीन संस्कृति अतीन मुस्लिम आयट विनम संस्कृति अतीन ए विविध संस्कृति अभी रट तुल तीन तो ए संस्कृति गटमक तीन पुल अंकमक नहीं अभी मे विविधते पीलिगंडून पीलिगण तम तमंगे संस्कृति कटत करगणियामट निधाशक्ति मे जनता कंडयाम बाधावल तुर करगण्या स ये तम तमंगे सांस्कृतिक मे वर्धनयान कटुत करगण्याम करगण्याम एव वर्धने करगण्यक आरक्षा करगण्यक मे जनता सभावे कार्यभाट पत्ते प्रदेश संवर्धन कर गणीम मेक कार्यभाट पत्ते ईटमत परपालन गटलना गणीम मेक कार्यभाट पत्ते अभी कौदान परपालन गटल गणना अपेरटे तीन अद अपेरटे तीन कोलम केन्द्र परपालन अग्नि
ලංකාවේ ප්‍රධානම ආයතන තියෙන කොළඹ කේන්ද්‍ර කරගෙන අනිත් තැන් වලට නැහැ ඒ නිසා પાස්පෝර්ට් එක හදාගන්න ඕත් එහෙම කිලිනොච්චි හිටියත් යාපනේ හිටියත් කොයි ලෝකෙ හිටියත් කොළඹට එන්න ඕන ඩෙන්ටි කාඩ් එක ගන්න ඕත් එහෙම කොළඹට එන්න ඕන ඊට පස්සේ ඇහැට බෙහෙත් ගන්න ඕත් එහෙම කොළඹ ඇස්වලට එන්න ඕන ලංකාවේ කොහේ හිටියත් එන්න ඕන එතනට ඒ නිසා ඒ වගේ තත්ත්වයක් අපේ රටේ තියෙනවනේ ඒක වෙනස් කරලා මේ අත්‍යවශ්‍ය පරිපාලන කටයුතු තම තමන්ගේ ප්‍රදේශවල කරගෙන යාම සඳහා අවශ්‍ය විහිළුවන් හදා ගැනීම බලේ මේකට ලැබිය යුතු තියෙනවා. සා ජනතාවගේ ප්‍රශ්න වලට ඇත්තට මෙදිහත් විහිළුවක් ලෙස. ඒ නිසා කවුරු හරි අහනවා නම් දැන් පළාත් සභාව අයින් කරනකොට මොකද හම්බෙන්නේ දෙමළ ජනයාට කියලා එහෙම ප්‍රශ්නයක් අහනවනේ. පළාත් සභාව එපාගෙනුට අහනවා එයි එතකොට අපිට මොකද හම්බෙන්නේ? අපි කියනවා පළාත් සභාව එපා පළාත් සභාව වෙනුවට ඇත්තටම ජනතාවගේ ප්‍රශ්න විසඳන්න පුළුවන් විහිළුවක් වෙච්ච ජනතා සභාව ඒ වෙනුවට අපි නිර්මාණය කරමු ඒක හදමු එහෙම නොත් එහෙම ඇත්තටම පළාත් සභාවල තියෙන අවුල ලියන්න පුළුවන් ජනතාවගේ ප්‍රශ්න වලට ඇත්තටම අපිට උත්තරයක් හදන්න පුළුවන් කමකුත් තියෙනවා ඉතින් මේ පිළිබඳව මම හිතන්නේ අපිට තව හිතන්න පුළුවන් කල්පනා කරන්න පුළුවන් තව මේක පෝෂණය කරන යෝජනා කරන්න පුළුවන් කමස අපි ඉල්ලීමක් කරන විවෘතවම අපේ රටේ විද්වතුන්ගෙන් ජනතාවගෙන් හැම කෙනාගෙන්ම මේ අපේ ඉදිරිපත් කළ අදහස මේක පොත් පිංචි දිනා පොත් පිංචි ඔබට ගන්න පුළුවන් මෙතනින් ඒ අදහස කියවල බලලා ඒකට තව මේක තව පෝෂණය කරන පැත්තට තව යෝජනා තියෙනවා නම් අදහස් තියෙනවා නම් ඒවා යවන්න අපිට ඒවා එකතු කරලා මේ අදහස මේ අපේ සංකල්පය තව අපිට ක්‍රමවත් කරගන්න පුළුවන් කරන්න පුළුවන්කම තියෙනවා මේ අපි කිව්වේ මේකේ මූලධර්ම ප්‍රධානම කරුණු ටික විතරයි මේ ටික මත පිදිරලා තමයි අපිට ජනතා සභා හදන්න ඕනකම තියෙන්නේ ඊළඟට අපි යෝජනා කරන එකෙන් පස්සේ මේ ක්‍රියාවලිය තුළ ජනතාවගේ ඊළඟ ප්‍රශ්න ගණනාවක් තියෙනවානේ දැන් ජනතා සභාව දුන්න නිසා සියලු ප්‍රශ්න විසඳෙන්නේ නැහැ අපේ රටේ ඇතුළේ තියෙනවා භාෂා ප්‍රශ්නයක් තියෙනවා ඕගොල්ලෝ කවුරුත් දන්නවා අපේ රටේ භාෂා ප්‍රශ්නයක් තියෙනවා මේ ජාතික ප්‍රශ්නෙත් එක්ක ඇඳිච්ච එකක් ඒක දැන් සාමාන්‍ය ව්‍යවස්ථාවේ මේ සිංහල ජනතාවගේ ඡන්ද ගැනීම සඳහා ආණ්ඩු කරපු දේ තමයි සිංහල රාජ්‍ය භාෂාව කියලා ඒ කාලේ කිව්වා අපිට මතකයි ඔය බණ්ඩාරනායක මහත්තයා මේ අදහස ගෙනාවේ සිංහල රාජ්‍ය භාෂාව කරනවා කියලා දැන් සාමාන්‍යයෙන් පිළිගත්තු සත්‍ය තමයි जन कंडम गोडक जीवत्ते आंडूकट भाषा तीन बै के आंडूकट भाषा तीन बैम को आंडू हेम जन कंडम आंड रजेकट भाषा तीन बै आंडूकट भी रजेकट भाषा तीन बै रजे कटे जीवत हेमोगे रजे ये तपेमन राज्य भाषा कदवा सिंगल के प्रश्न प्रश्न मतलब मत करे जवर्धन महत्या मैं चुटक नस्कार को व्यवस्था तक्या मदन तीन आप व्यवस्थावे लंकावे सिंगल भाषा राज्य भाषा वर्ण के लिए යටින් වාක්‍යයක් තියෙනවා දෙමළ භාෂාවද රාජ්‍ය භාෂාවන්නේ කියලා. තමිල් ඕල්සෝ. දායනක් දාලා තියෙනවා. සිංහල රාජ්‍ය භාෂාවන්නේ දෙමළ භාෂාවද රාජ්‍ය භාෂාවන්නේ. හැබැයි අපි කවුරුත් දන්නෝ ওই දෙකම රාජ්‍ය භාෂාව නෙවෙයි ඇත්තටම. මොකද රාජ්‍ය භාෂාව? ඉංග්‍රීසිනේ. උසාවියේ නඩු අහන්නේ ඉංග්‍රීසියෙන්. පාර්ලිමේන්තුවේ කතා කරන්නේ ඉංග්‍රීසියෙන්. පනත් හදන්නේ ඉංග්‍රීසියෙන්. ওই හැම පනතක්ම ඉංග්‍රීසියෙන් හදා සිංහලට පරිවර්තන කළේ වන්. ඊට පස්සේ අමාත්‍යංශර කතා කරන්නේ ඉංග්‍රීසියෙන්. රටේ ඇත්ත භාෂාව සුද්දගේ භාෂාව ඉංග්‍රීසි භාෂාව. ඒ නිසා අපි හිතන්නම් අපේ යෝජනාව තියෙන පක්ෂේ ජනතා විමුක්ති වුණේ ප්‍රතිපත්තිය. රෝන් සෞදලා ඉන්න කාලේ හදපු ප්‍රතිපත්තමයි අපේ රටේ රාජ්‍ය භාෂා නෙවෙයි ඕනේ මොකද්ද? සිංහල දෙමළ ඉංග්‍රීසි අපේ රටේ ප්‍රධාන භාෂා තුන කතා කරනවා. සිංහල දෙමළ ඉංග්‍රීසි භාෂා තුනම ජාතික භාෂා ලෙස සලකලා කටයුතු කරන්න ඕනකම තියෙනවා. ඔය භාෂා තුනෙන් කටයුතු කරන ඕන කෙනෙක් එක්කෙන් රජයේ කටයුතු කරන්න ඕනකම තියෙනවා. කිසි භාෂාවකට වෙනසක් කරන්නෙත් නැතුව වර ප්‍රහා දෙන්නෙත් නැතුව. දැන් මෙතන ප්‍රශ්න දෙන්නේ මොකද්ද මෙතන ප්‍රශ්න තමයි දෙමළ ජනතාවට දෙමළ භාෂාවෙන් කටයුතු කිරීමේ කිසියම් බාධා කිහිපයක් මතුවලා තියෙනවා. ඒ මතුවෙන්නේ මොකද? දැන් සමහර රාජ්‍ය ආයතනවල දෙමළ භාෂාවෙන් කතා කරන නිලධාරීන් අඩුයි. එතකොට දෙමළ ජනතාවගේ දෙමළ ජනතාවට ඒ රාජ්‍ය ආයතනට ගියාම දෙමළ භාෂාවෙන් වැඩ කරන්න අමාරුයි. සමහර පොලිසිය තියෙනවා දෙමළ දන්න පොලිස් නිලධාරීන් අඩුයි. ඉතින් පැමිණිල්ලක් කරන්න කොහොමද? පැමිණිල්ලක් කරන්න බෑ. උසාවිය අපි කවුරුත් දන්නවා සමහර උතුරේ දෙමළ තරුණයෝ ඉන්නවා සිංහල අකුරක්වත් බෑ ඒගොල්ලන්ට. ඒකට කාට දොස් කියන්න බෑනේ. හැබැයි උසාවියේ නඩු අහන්නේ කො ඉංග්‍රීසියෙන් නැත්නම් සිංහලෙන්. එතකොට දැන් නඩුවට පෙනී ඉන්න කෙනා දන්නේ නැහැ තමන් වෙනුවෙන් කතා වෙන මොනවද කියලා. එයා බලන් ඉන්න ඕන. සිංහලෙන් අහුවොත් තමයි වැරදි කරන්නේ විරුද්ධ කරගෙන දෙන උත්තරේ මොකක්ද? වැරදි කරන්නේ දෙහුවොත් තමයි සමහරට ඌ කියන්න පුළුවන් තේරෙන්නේ නැතු. ඇයි තමන්ගේ භාෂාවෙන් නඩුව ඇහෙන්නේ නැහැ. ඉතින් ඒ වගේ පරිපාලනයේ ප්‍රශ්න ගණනාවක් තියෙන භාෂා ප්‍රශ්න එක්ක ගැට ගැහිච්ච. ඒසයි ඒකටත් උත්තරයක් අපිට ඕනනේ. ඉතින් අපි යෝජනා කරන නිසා මොකද්ද? මේ தත්ත්වය පාලනය කරන්න ඕන. ඒකට අපි කියන්නේ පොලිසියේ ආරක්ෂක හමුදා සහ රාජ්‍ය අංශයේ සේවය කරන හැම දෙනාටම ජාතික භාෂාවන් උගන්වන්න ඕන, ඉගෙන ගන්න දිරි දෙන්න ඕන. වෙනත් භාෂාවකින් වැඩ කරන අයට දිරි දීමනාවක් දීලා හරි මේ භාෂා තුනෙන් වැඩ කරන්න රාජ්‍ය සේවයට කිසියම් දිරිමත් ක්‍රීමක් කළ යුතු තියෙනවා. ඒ වගේම නඩු විභාගවලදී අනිවාර්යයෙන්ම දෙමළ භාෂාව විතරක් දන්න දෙමළ භාෂාව කතා කරන මුස්ලිම් හරි දෙමළ හරි කෙනෙක්ගේ නඩු විභාගයක් නම් ඒ නඩු විභාගයේ කතා කරන දේවල් ටික ඔහුට දෙමළෙන් කියා දෙන්න භාෂා පරිවර්තකෙක් කෙනෙක් උසාවි.
මේ සරල දේවල් අපිට රස්සාවල් කීපයක් හදන්න පුළුවන් එකක් දෙකේ භාෂා පරිවර්තක කියන්න උනා ඒ භාෂා පරිවර්තක කියා දෙනවා නම් තේමල කෙනාට මේක දැන් ඔය වෙනින් කතා වෙන්නේ කියලා හැබැයි දැන් උසාවියේ මේක සිද්ධ වෙන්නේ නැහැ ඊළඟට අපි කියන දේ තමයි උතුරේ විශේෂ ප්‍රශ්නයක් තියෙන නිසා උතුරේ හැම පොලිස් ස්ථානයකටම සහ නැගෙන සහ අනිත් ප්‍රදේශවලත් මේ අවශ්‍යතාවය මත හැම පොලිස් ස්ථානයකටම අවශ්‍යතාවයට අනුව දෙමළ භාෂාවෙන් අධ්‍යාපනය ලබපු උපාධිධාරීන් 10 දෙනෙක්ගෙන්වත් අඩු ගානේ සමන්විත වෙච්ච මහජන සම්බන්ධීකරණ එකක පිහිටවන්න කියලා. මොකද ඇත්ත ගත්තොත් එම උතුරේ පළාත්වල තියෙන ප්‍රශ්න දෙකක් තියෙනවා. එකක් තමයි ඔය උතුරේ ජනයා පොලිසියට ගියාම එකක් තමන්ගේ භාෂාවෙන් පැමිණිල්ල කරගන්න බෑ දෙමළ දැනති කට්ටිය ඉන්නේ. දෙක එතන තියෙන විව්‍ය අනුගතයන් පස්සේ සාමාන්‍ය කෙනෙකුට පැමිණිල්ලක් කරන්න පුළුවන් තත්ත්වයක් නෙවෙයි තියෙන්නේ. බයේ තමයි ඉන්නේ ඒගොල්ලෝ. ඒ කියන්නේ මහජන සම්බන්ධීකරණයක් පොලිසියෙන් වෙන්නේ නැහැ. ඒක බියවර්ධන ආයතනයක් බවට පත් වෙලා තියෙනවා. එනිසා ඕන් ඒ වැනි තැන්වලින් ඉවත් වෙන පටන් ගන්න තියෙන නිසා මේ පහසුකම් හදන්න ඕන ජනතාවට. ඒ නිසා තමයි අපි කියන්නේ උතුරු පළාතෙත් නැගෙන පළාතේ සහ අනිත් පළාතවල අවශ්‍යතාවය මතත් ඒ අවශ්‍ය පොලිසිය වලට පොලිසිය පදනම් කරගත්තු දෙමළ භාෂාව දන්න උපාධිධාරීන් 10 දෙනෙක්ගෙන් මහජන සම්බන්ධීකරණ ඒකකයක් පිහිටවන්න ඕන. එතකොට ඒ මහජන සම්බන්ධීකරණ ඒකකයට පුළුවන්කම තියෙනවා. අර කවුරු හරි කෙනෙක් පොලිසියට ගියාට පස්සේ එයා සහ පොලිසිය අතර කරන ගනුදෙනුවට මැදිහත් වෙලා ඒකට උදව් කරන්න. එතකොට එහෙම වුණාට පස්සේ අර ජනතාව පීඩාවටපත් වීම බියටපත් වීම වගේ දේවල් සෑහෙන ප්‍රමාණයක් අඩු කරගන්න පුළුවන් කියලා අපි හිතනවා. ඉතින් ඒ නිසා භාෂා ප්‍රශ්නේදී අපි හිතනවා ඒක වැදගත් එකක් කියලා. ඒ වගේම රටේ හැම දරුවෙකුටම මේ භාෂා තුනම උගන්වන්න උත්සාහ කරන එක සහ දෙමළ භාෂාවෙන් කටයුතු කරන්න හිඟයක් තියෙනවා නම් ඒ තැන්වලට ඉක්මනින්ම දෙමළ භාෂෙන් කටයුතු කරන නිලධාරීන් පොලිස් නිලධාරීන් යවලා මෙන්න මේ ජනතාවගේ භාෂා ප්‍රශ්න විසඳීමට කඩිනම් පියවරක් ගත යුතු වෙනවා. එහෙම ගත්තට පස්සේ ඒගොල්ලන්ට දැනෙවි තමන්ගේ ප්‍රශ්න වෙනුවෙන් ආණ්ඩුවක් යමක් කරා කියලා. දැන් අපි ඕන කෙනෙක් කැමතිනේ අපේ භාෂෙන් කටයුතු කරන්න. දැන් ඔබ කිතනකෝ දැන් අපි ගිහිල්ලා සිංහලෙන් කතා කරනකොට සිංහල කෙනෙක් ගිහිල්ලා සිංහලෙන් කතා කරනකොට උත්තර හම්බුනොත් දෙමළෙන් මොකද වෙන්නේ? අපි අපහසුලක් වෙනවා. අපට උත්තර හම්බුනොත් ඉංග්‍රීසියෙන් මොකද වෙන්නේ? දැන් ඉංග්‍රීසියෙන් කතා කරන තැනකට ඉංග්‍රීසි නොදන්න කෙනෙක් ගිහිල්ලා සිංහලෙන් කතා කරන ගියොත් එම මතුවෙන තත්ත්වය මොකද්ද? තමන් පීඩාවටපත් වෙනවා. ඒ නිසා කිසි කෙනෙක් තමන්ගේ භාෂාව නිසා පීඩාවටපත් විය යුතු නැහැ. අපි හොඳම දේ තමයි භාෂා තුනම ඉගෙන ගන්න එක අපේ රට ඇතුළේ. ඒකට වැඩපිළිවෙලක් ආණ්ඩුවෙන් තියෙන්න ඕන. ඒ අතර තම තමන්ගේ භාෂාවෙන් කටයුතු කිරීමට අවශ්‍ය කරන සම්පත් එක මානව සම්පත නිර්මාණය කර දෙන කාණ්ඩුවක් කියන එක අපි සඳහා වෙච්ච යෝජනා මාලාවක් දාලා තියෙනවා. ඊට අමතරව අපි මේ ක්ෂේත්‍රය තුලම කතා කරන වැදගත් එකක් මේ ජාතිකත්ව පීඩනයවම කියන මේ ක්ෂේත්‍රය තුලම ජාතිවාදී ආගම්වාදී කුලවාදී කියන මේ සියල්ල පරාජිතපත් කළ යුතු කියලා. මොකද ඒකට හේතුව තමයි මේ ආණ්ඩු පවතින මේවැයින්නේ. ධනපති ආණ්ඩු පවතින ධනපති ආණ්ඩු වලට ජනතාවගේ ප්‍රශ්න විසඳන්න බෑ. ධනපති ආණ්ඩුවට මොකද කරන්න පුළුවන් කමදිනේ? ධනපති ආණ්ඩුව පවතින්නේ ජනතාවගේ ප්‍රශ්න විසඳලා නෙවෙයි, ජනතාව අතර ප්‍රශ්න හදලා. ප්‍රශ්න මත යැපෙන්නේ ඒගොල්ලෝ. ප්‍රශ්න තමයි ඒගොල්ලෝ තමන්ගේ යැපුම් මාධ්‍ය බවට පත් කරගන්නේ. ඒ නිසා ප්‍රශ්න නිර්මාණය කරගන්නේ මේ ප්‍රශ්න හරහා බලේ ඉන්න තමයි ඒගොල්ලන්ගේ වැඩේ. දැන් මේ ජාතිවාදයෙන් බැට කහලා යුද්ධෙකුත් අවුරුදු 30ක ඇති වෙලා ඒකෙන් ඉන්නස්තනේ මේ ආණ්ඩු මැදියත් ලපව කියලා ආගම්වාදයක් අවසන් උත්සාහ කරේ ඔබට මතකද? ආණ්ඩු මැදිහත් වෙලා බොහොම ආණ්ඩුවේ අනුදැනුම සහිතව ආණ්ඩු උදව් සහිතව ආගම්වාදයක් හදන්න උත්සාහ කරන්න පොකද අසල මුස්ලිම් විරෝධයක් හැදුවා, හින්දු විරෝධයක් හැදුවා, දැන් ක්‍රිස්තියානි විරෝධයක් හදනවා. අර ওই බොදු බල සේනාරමේ කියලා කණ්ඩායමක් කියලානේ, කියන්නේ බුදු දහමටත් නිගා කරලා භික්ෂුන් වහන්සේලාටත් සමාජය තුළ පවතින බැරි තත්ත්වයක් නිර්මාණය කරලා ආගම්වාදී ගැටුමක් හදන්න උත්සාහ කරා. පිටිපස්සේ ආණ්ඩු ඉන්නේ, ආණ්ඩු තමයි උදව් කරන්නේ. ඒ නිසා තමයි ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලෝ පොලිසිය කියලා. අපේ රටේ නිල් නොනි දැන් අර මෙතන රතුපස්සල වතුරු ඉල්ලුවම එල්ල ගහන වෙඩි තියෙනවනේ. වෙඩි තියලා බුරුත් කියනවා මෙතන හතරවෙනි පාර්ශවයක් හිටියා කියලා. හැබැයි අර මොකද්ද ඔය සේනාව කියන ඒගොල්ලෝ තමයි නිල් නොන පොලිසිය කියලා කඩාපයින් එක එක සිවිල් තැන් වලට. ඉතින් පොලිසිය මොකක්වත් කරන්නේ නැහැ නේ. අමුදා මුකුත් කරන්නේ නැහැ නේ. ඉතින් අපේ රටේ අපි හිතනවා පොලිසි දෙකක් තියෙන්න බෑ කියලා. නිල පොලිසියකු නිල නොනේකු දෙකක් තියෙන්න බෑනේ. අන්න අර මාධ්‍ය ප්‍රකාශතුමා හොයනවා නම් දැන් ඒ වහන්නේ නැත්තේ ඇයි? ආණ්ඩු මේක පිටපස්සේ ඉන්නවා. ඉතින් ඒ නිසා ආණ්ඩු මැදිහත් වෙලා තමයි මේ විවිධ ආගම් ගැටුම් හදන කණ්ඩායම්, ජාතිවාදී ගැටුම් හදන කණ්ඩායම් නිර්මාණය කරවන්නේ. ඒගොල්ලන්ගේ ප්‍රයත්න තියෙන ගැටුම් අස්සේ අපි කියන්නේ අනතුරුදායක එක වෙනස් කරන්න ඕන නිසා අපි යෝජනා කරන්නේ එවැනි මතවාද පතුරවන අය පැතරවීම නතර කරන්න ඕන. එයාට නීතිමගින් කටයුතු කරන්න අවශ්‍ය කරන ප්‍රතිපාදන තිබිය යුතු තියෙනවා. ඒවා නීතියෙන් පරද්දන්න ඕන. එයායි නීතිස්ථාට ගේන්න ඕන කම තියෙනවා. ජාතිවාදී වපුරනවා නම්, ආගම්වාදී වපුරනවා නම් ඕනම කෙනෙක්ව නීති ඉදිරියට ගෙනලා දඬුවම් කරන මට්ටමේ නීති අපේ රටේ ඕනකම තියෙනවා. ඊට අමතරව අපි කියනවා මොකද්ද? ජාතිකත්ව ආගමික වෙනත් කිසිදු වෙනස්කමක් සිදු විය යුතු නැති නිසා එවැනි වෙනස්කම් නිසා කවුරු හරි පුරවැසියෙකුට අපහසුයක් වෙනවා නම්
අපහාසයක් සිද්ධ වෙනවා නම් උන් නිඳාවට පත් වෙනවා නම් ඒ පිළිබඳව Tamanට සාධාරණ දුකර ගැනීමට අයිතියක් තියෙනවා අන්‍ය සාධාරණ දුකර ගැනීම සඳහා පැමිණිලි කරන්න ඒ පැමිණිලි හොයන්න ඒ සඳහා ක්‍රියාත්මක වෙන්න ඒ පැමිණිලි බාර ගැනීම සඳහා වෙච්ච ආයතනයක් හදන්න ඕන නිසා අපි යෝජනා කරනවා වෙනස්කම් වැළැක්වීමේ කොමිසමක් පිහිටුව යුතුයි කියලා මේකත් අලුත් එකක් හැබැයි ලෝකේ රටවල තියෙනවා ලංකාවේ නැහැ මොකද්ද මේක වෙනස්කම් වැළැක්වීමේ කොමිසමක් මේකට ඉංග්‍රීසියෙන් කියනවා Commission against discrimination. Commission against discrimination. Can we not come? Pida one black female commission makha dhanu na. Ekada baleti innu. Ita kotha ona makene. Tamange jatikatte nisa, tamange agamanisa, tamange paatanisa, tamange kule nisa, tamange na pradeshe nisa. Tava kene kine pida or lakkeno na. Apahase or lakkeno na. Avamane or lakkeno na. निंदा और लक्के नौनंग तमं टेकिंग पीड़ा आपके नौनंग एपील वंदे के लिए पेमिल कराना तो रेगुलर एपेमिल लार अरे कमिशन बार गान नौना एपेमिल विभाग कराना नौना विभाग करला ईट आदाल पुत के लिए उसावे टे पावन नौना मैं कमिशन मटर बाले दियो तू थी ये मुन्नत्तमाय पुलवां का मतीन यार अरे जनता वगे जाति का तो आगम के स्वभावेंट पावच करला जनता पीड़ा और बात करें वाला कान पुलवांगे ने एक निश्चित ये मुन्नोतिंग हटातूल जाति का तो आगम के पीड़ा हो सक අවම කරලා ජාතික සමගිය හදන්න පහසු වෙනවා. ඉතින් මේක කරන්න බැරි දේවල් නෙවෙයි. මේකට සමාජවාදී ඕනේ නැහැ. කැමති නම් මහින්ද රාජපක්ෂ මහත්තයා කරන්න පුළුවන්. කැමති නම් මහින්ද ගෑන්ඩුල් මේක කරන්න පුළුවන්. අපි දන්නව කරන්නේ නැහැ කියලා. හැබැයි මේක කරොත් එහෙම ඒකෙන් මොකද වෙන්නේ? ජනතාවට සහනයක් හම් වෙනවා. අර ජාතිවාදී ආගම්වාදී ලෙස අන් අය පීඩාවටපත් කරන අය ප්‍රවේශම් වෙනවා. මොකද ඒගොල්ලන්ට විරුද්ධව ක්‍රියාත්මක නීතියක් තියෙන නිසා. ඒ නිසා අපි යෝජනා කරන්නේ විනස්කම් වැළැක්වීමේ කොමිසමක් අනිවාර්යෙන් පිහිටුව යුතුයි ඒක අත්‍යවශ්‍යයි කියලා. ඒ වගේම අපි යෝජනා කරන අනිත් පැත්තෙන් ගත්තොත් තේම තව එකක් මොකද්ද? සත්‍ය විමර්ශන කොමිසමක් ඕන. සත්‍ය විමර්ශන කොමිසමක්. මේකට කියන්නේ මේ ට්‍රූත් කොමිෂන්. ට්‍රූත් කොමිෂන් කියලා කියනවා. ලෝකේ බොහෝ රටවල යුද්ධය අවසන් වුණාට පස්සේ මේ කොමිෂන් පිහිටවනවා. දකුණු අප්‍රිකාවේ පිහිටෙව්වා. මුගත් තැන්වල පිහිටවනවා. මොකද අපි දන්නවා යුද්ධයක් වුණාම යුද්ධ කාලේ විවිධ පීඩාවන් තියෙනවා. ඒ විවිධ පීඩාවන් තියෙනවා. සමහර ශාරීරික පීඩාවන්, මානසික පීඩාවන්, සංස්කෘතික පීඩාවන්, භෞතික පීඩාවන්, විවිධ වර්ග පීඩාවන්. ඒ තමන් විඳ පීඩාව තමන්ගේ අත්දැකීම කාට හරි කියලා සහනයක් ලබා ගන්න කවුරුත් කැමති කාටත් ඒ සහනය වුණා උතුරේ ජනතාව පීඩාවටපත් වුණා ඒ නිසා උතුරේ ජනතාවගේ මනසේ තියෙන මේ පීඩාව ඒගොල්ලෝ ඉවත් කර ගන්න ඕන ඒ නිසා තමන්ගේ දුක කාට හරි කියන්න ඕන ඒ සිද්ද වෙද්දී කවුරු හරි හොයා ගන්න ඕන දකුණු ජනතාවත් පීඩාවටපත් වුණා ඒකත් දැන ගන්න ඕන ඒ නිසා මෙන්න මේ යුද්ධකින් පස්සේ අර ජනතාව තුළ තියෙන මේ පීඩාකාරී මනෝභාවය තුරන් කිරීම සඳහා සහ එයාගේ දුක් ගැන මිලවලට ඇහුම්කන් දීලා දුග්ගනේ වෙල විමර්ශනය කරලා ඒව හොයලා බලලා ඒව මිපතරපත් වෙච්ච අර කිසියම් සහනයක් ලබා දීම සඳහා වෙච්ච කොමිෂන් එකක් කොමිසමක් කොනනවා අපි එකට කියන මොකද්ද සත්‍ය විමර්ශන කොමිසමක් පත් කළ යුතු තියෙනවා. ඒක අපිට කොමිෂන් දෙකක් යෝජනා කරනවා. එකක් තමයි විනාශකම් වැළැක්වීම කොමිසම. ඒකට කිසියම් පුද්ගලෙක් අධිකරණයේ ස්ථරාතුණක් ගන්න පුළුවන් බලය දෙන්න ඕන. අනික තමයි සත්‍ය විමර්ශන කොමිසමක් කියන්නේ මේ වෙච්ච කලබගෑනිය ඇත්ත හොයලා නැවත එහෙම එකක් වෙන එක වළක්වන්න අවශ්‍ය පීවර නිර්දේශ කරන්නයි මිනිස්සුන්ගේ දුක් ගැනීම වලට ඇහුම්කන් දෙන්නයි තමයි මේකෙන් ඕනකම තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට අර දෙමළ ජනතාව නැත්නම් මුස්ලිම් ජනතාවට මොකක්ද ජාතිකත්ව ආගමික පීඩාවන් ගැන ජනතාව මුදා ගැනීම සඳහා වෙච්ච යෝජනා මාලාවක් අපි ඉදපත් කළ මේවා අලුත් යෝජනා පළදායි යෝජනා. ඒ නිසා අපි හිතනවා මේක ක්‍රියාත්මක කරන්න පුළුවන් නම් අපේ රටේ මේ ජාතිවාදී ගැටලුවට විසඳීම සඳහා වෙච්ච හොඳ ප්‍රවේශයක් තියන්න පුළුවන්කම තියෙනවා කියලා. ඊට අමතරව ජනතාවගේ සංස්කෘතිකමය කටයුතු සඳහා වෙච්ච යෝජනා කීපිකුත් අපි දෙනවා. එක අධ්‍යයක් කිව්වොත් නිකන් අපි කියනවා මෙන්න මෙහෙම. දැන් උතුරේ සිට ක්‍රියාත්මක රූපවාහිනාලිකාවක් දාන්න කියලා. දැන් ඕගොල්ලෝ කල්පනා කරයි ඇයි කියලා. දැන් අතර ගත්තොත් අපේ රටේ දෙමළ භාෂාවෙන් වැඩ කරන රජයේ රූපවාහිනාලිකාවක් නැහැ. එකක් තියෙනවා අර අයිනාලිකාව දෙමළට පෙරලා දිනවනේ. හැබැයි ඒක සම්පූර්ණයෙන් දෙමළෙන් නෙවෙයි. දෙමළුණුත් වෙලාවට කඩුතු කරනවා ආණ්ඩුවට මොකක් හරි ප්‍රශ්නයක් ආපු හැම වෙලාවකම කපන්නේ ඕක. දැන් හිතන්නකෝ දැන් ජාතික රූපවාහිනී දෙනවා අයිනාල් එකව තියෙන. එතකොට ඒක දෙමළ භාෂාවෙන් වැඩසටහන් විකාශනය කරනවා. අදිසිය මැච් එකක් දාන. එතකොට මැච් එක ගන්න ආණ්ඩුව පෙන්නන්න. එතකොට මැච් එක පෙන්නන්න මොනාලිකාවේ? ජාතික රූපවාහිනී තර දෙමළ එකේ. දෙමළ එකේ. එතකොට ඒ දවස් තුන හතර දෙමළ නැහැ. එහෙම නේ තියෙන්නේ. එනිසා අපි දකින්න දෙය තමයි මේ දෙමළ ජනතාව විශාල ප්‍රමාණයක් ජීවත් වෙන දෙමළ ජනතාව වෙනුවෙන් උතුරේ සිට ක්‍රියාත්මක වෙන ලංකාවේ රූපවාහිනාලිකාවක් නැහැ. රූපවාහිනාලිකාවක් ඇති වෙනකන් තියෙනවා. ඒකේ ප්‍රතිඵලය මොකක්ද? ඒකේ ප්‍රතිඵලය තමයි දෙමළ ජනතාව නරඹන්නේ මොකක්ද? දැන් අපි උතුරේ ගියන ඡන්දෙට උතුරේ ගියාට පස්සේ ඒගොල්ලෝ ඔක්කොම කේබල් අරන් තියෙනවා. කේබල් ටීවී කියලා තියෙනවා. සැටලයිට් ටීවී කේබල් ටීවී.
අරගෙන ඒගොල්ල නරඹන්නේ ලංකාවේ වනේ ඔක්කොම ඉන්දියානු ඒවා එසත් දකුණු ඉන්දියානු දේශපාලන උතුරේ තියෙන්නේ උතුර නිකන් දකුණු ඉන්දියා කොටසක් වෙලා තියෙන්නේ ප්‍රාන්තයක් වෙලා තියෙන්නේ එහෙම වෙලා තියෙන්නේ ඇයි ලංකාවේ ආණ්ඩුවක් දෙමළ ජනතාවගේ සංස්කෘතික කටයුතු ගැන හිතලා නැහැ අපේ රටේ දෙමළෙන් චිත්‍රපටයක් හදනවද ඒ පහසුකම් තියනවද එතකොට දෙමළ ජනතාව දෙමළ චිත්‍රපට බලන්න ඕනේ නැද්ද බලන්න එපා බලන්නේ මොනවද ඊට පස්සේ අන්න තමිල්නාඩු චිත්‍රපටි බලනවා එතකොට තමිල්නාඩුවේ දේශපාලන තමයි ඒගොල්ලන්ගේ ලෝටියනේ ඒගොල්ලන්ගේ මව්බිමනේ තමිල්නාඩු ලංකාව නෙවෙයි ඇයි ලංකාවේ චිත්‍රපටයක් ගහන්නේ නැහැ ජාතික සමගිය පිළිබඳ රටේ ප්‍රශ්න ගැන එහෙම එකක් නැහැ ලංකාව ඇතුලේ උතුරේ ක්‍රියාත්මක වෙන රූපවාහිනාලිකාවක් නැහැ නිසා එවැනි සරල ප්‍රශ්නවල සිට ඇත්තරලා තියෙන්නේ ඒවත් ඒ නිසා යෝජනා කරන සිද්ධලා තියෙනවා ඒවා වුණා නාට්‍ය රංග කලාව ගන්න මොකක් හරි එකක් ඕනේ නැද්ද එහෙට දැන් මේ සංස්කෘතික දේවල් කාටවත් ඕනනේ ඉතින් ඒ නිසා ඔන්න වගේ දේවල් ඉටු කරනවා නම් අර කිසියම් ජාතිකත්වයකට අපි මදිපුංචිකම් කරනවා කියන මනෝභාවය අයින් කරන්න පුළුවන්කම තියෙනවා ඒක එකක් ඊට පස්සේ අපි කියොත් දෙවෙනි එකට ප්‍රජාතන්ත්‍රවාදය නිදහස් තහවුරු කිරීම කියන එක එකත් ඉතා වැදගත්කමක් තියෙනවා ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන්නේ නැත්නම් ජනතාවට නිදහසේ කටයුතු කරන්න බැරි වෙනවා ඒ නිසා ජාතික ප්‍රශ්න විසඳීමේදී ඒ සඳහා ප්‍රවේශයක් ගන්නවා නම් අංක එක තමයි ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කිරීම නමුත් අපි දන්නවා ධනවාදයට අර්බුදයට යනකොට මේක ඉටු කරන්න පුළුවන් කමක් නැහැ ඒත් අපි යෝජනා කරන ඉටු කරන්න ඕන එකේ යෝජනා ගොඩක් තියෙනවා අපි යෝජනා 10ක්ම තියෙනවා ඒකට නමුත් අපි මම එකක් දෙකක් කියන්නම් වැදගත් ඒවා අනිත් ඒවා වැදගත් නැති නිසා නෙවෙයි ප්‍රධානම ඒවා කීපයක් කිව්වොත් එහෙම එකක් අපි කියන මොකද්ද දැන් උතුරු පළාතේ ජනතාවටත් මේ දේශපාලන කිරීමේ රැස්වීමේ තමන්ගේ මත ප්‍රකාශ කිරීම නිදහස තියෙන්න ඕන දැන් ඉඳලා අපට තියෙන එකේ හේ නැහැ ඒකයි මේ කියන්නේ උතුරේ කිසි කෙනෙකුට තමන්ගේ අදහස් පළ කරන්න බෑ රැස් වෙන්න බෑ එකතු වෙන්න බෑ දැන් මේ දවස්වල ඡන්දිල්ලනවනේ දැන් අපිත් ඔගොල්ලෝ කවුරුත් දන්නවා ජනතාවේ විමුක්ති පෙරමුණ උතුරේ උතුරු පළාතේ දිස්ත්‍රික්ක පහටම නාමලේ යෝජනා ඉදිරිපත් කළා දැන් තරඟ වදිමින් ඉන්නවා සෝ උතුරු පළාතේ අපි අපේ සහෝදරු ඉන්නවා දැන් මේ දවස්වල වෙන්නේ මොකද්ද මේ දවස්වල වෙන්නේ තමයි දැන් උතුරු පළාතේ අපි අපේක්ෂා ගෙදරට පොලිසියෙන් යනවා ගිල්ල ප්‍රශ්න කරනවා දැන් කිල්නොච්චි ගිලහලා ඇයි ඡන්දි ඉල්ලුවේ කියලා. ඉතින් ඒක මම පුදුම ප්‍රශ්නයක් නේ. ඉතින් යාහනුනේ ඇයි මහින්ද ඡන්ද තිබ්බේ කියලා. හරි අපරබ්‍රංශ ප්‍රශ්නේ මෙවනේ විකාර ප්‍රශ්නේ. ඒගෙන් අහනවා ඇයි ඡන්දි ඉල්ලන්නේ කියලා. ඡන්දි ඉල්ලන්නේ ඡන්ද තියෙන නිසානේ. ඡන්දි තිබ්බ නැත්නම් ඉල්ලන්නේ නැහැ. එතකොට මම පොලිස් කාර්ය හරි කවුරු හරි බුද්ධියන්සේ කෙනා අහනවා කමද මහින්ද කෙනා ඇයි මේ උතුරේ ඡන්දය තිබ්බේ කියලා. මහින්ද රාජපක්ෂෙන් අහනතෝ ඒ ප්‍රශ්නේ. එයා ගිල්ලා අහනවා අර ඡන්දි ඉල්ලන කෙනාගෙන් අපේ හිත උදාගෙන් අපේ පාක්ෂිකයාගෙන් අපේ අපේක්ෂකයන්ගෙන් ඔය ඇයි ඡන්දි ඉල්ලන්නේ කියලා. ඊට පස්සේ යනවා ඇයි ජීපින් ඉල්ලන්නේ දැන් එතකොට පොලිසියට ඕනේ එයා ටීඑන් එකකින් ඉල්ලන එකද දැන් මේ ආණ්ඩුවක් ඉන්න ඕන කම තියනේ ජාතිවාදී දේශපාලනය පරාජිතපත් කළා මේ ජාතික සමගිය මිනිසුකුතු ගන්නනේ ඔබ කල්පනා කරලා බලන්නකෝ දැන් උතුරේ ජනතාව ටීඑන් එක පිටිපස්සේ ඉන්න එකද හොඳ නැත්නම් ඒක ඇත්තර ලය වෙනුවට මේ ජාතික දේශපාලන පක්ෂත් එක්ක ඉන්න එකද අපි නම් කියන්නේ උතුරේ ජනතාව ජනතා විමුක්ති පෙරමුණේ සමාජිකය වෙන එක එක්සත් ජාතික පක්ෂ සමාජය වෙන එක ශ්‍රී ලංකන් පක්ෂ සමාජය වෙන එක හොඳයි දෙමළ ජාතික සන්ධානයට යනට වඩා මොකද ඒක කෙලින්ම ජාතිවාදී අනිත් ඒවා මේ රටේම තියෙන පක්ෂනේ අනිත් ඒවා ජාතිවාදී තමයි නමුත් ඒක තමයි පොදු පක්ෂනේ හැබැයි ආණ්ඩුවේ ක්‍රියාමාර්ග තියෙන එම නෙවෙයි ජේවීපී ඡන්දිල්ලනකොට ඒකට බාධා කරනවා එතකොට මොකද වෙන්නේ තියා යනවා බෙදුම්වාදී පැත්තට බෙදුම්වාදෙන් ගලවන්න හදනව නෙවෙයි අපි ගලවන්න හදද්දිත් අපිට බාධා කරන එක තමයි ආණ්ඩුව කරමින් ඉන්නේ ඒ නිසා ඇත්ත ගත්තොත් මේ වෙලාවෙත් උතුරු පළාතේ දෙමළ ජාතික සන්ධානය වෙනුවෙන් මැතිවරණ ව්‍යාපාර කරන්නේ ආණ්ඩුව TN එකට එහෙම ඇතිවන ව්‍යාපාරයක් කරන්න ඕනේ නිකන් හිටියත් ඇති. ඇයි? මහින්ද රාජපක්ෂ ඕන වැඩේ කර දෙනවා. චන්දදායකේ පැත්තට තල්ලු කර දෙනවා. ප්‍රශ්න හදලා TN එකට යැපෙන්න ඕන කරන වටපිටාව හදා දෙනවා. ඉතින් එහෙම තත්ත්වයක් තියෙන නිසා ඒක වෙනස් කරන්න ඕනේ. ඉතින් ඒක වෙනස් කරන්න මොකද උතුරේ ජනතාවටත් නිදහසේ රැස් වෙන්න කතා බහ කරන්න දේශපාලන කරන්න අවශ්‍ය කරන අනිත් අයිතිය අනිත් පැති වලට වගේම අයිතිය තියෙන්න ඕන. දැන් එහෙ ගත්තම අපි කවුරුත් දන්නද අපේ සෞදුරු ගියාම අද අපි ගෝයා ගෙදරට ගියොත් එහෙම ගිහිල්ලා ආවිලා පෑ දෙකක් යන්නම් නැහැ ගෙදරට යනවා බුද්ධියන්සලෙන් ගිහිල්ලා ආනෝ මේ කවුද ආවේ කිදෙනෙක් ආවද මොකද්ද කරේ එහෙම ආනවා යනවා කියලා ආරංචියක් ආවොත් ඒත් ගිහිල්ලා ආනෝ දැන් හෙට ආවලා මේ එනවා කියලා ආරංචියක් තියෙනවා මෙහෙ එනවාද කවුද එන්නේ කියලා ආනවා ඉතින් එහෙම ආන්න ඕනේ නැහනේ ඒ විදිහට බාධා තියෙන ඒ බාධාව අහෝසි විය යුතු තියෙන ඊළඟ අනික තමයි උතුරේ ක්‍රියාත්මක වෙන නැගෙන පළාතේ ක්‍රියාත්මක වෙන නිල නොවන සන්නද්ධ කණ්ඩායම් නිරායුධ කළ යුතුයි තාමත් තියෙනනේ නැගෙන පළාතේ විශේෂයෙන් තියෙනවා උතුරු පළාතේත් තියෙනවා නිල නොවන සම්බන්ධ කණ්ඩායම්. ඒවා ආණ්ඩුවේ පිටින් තියෙන්නේ. ඒවා නිරාදු කළ යුතු තියෙනවා. ඊළඟට අපි විශේෂයෙන් එකක් කියන මොකද්ද? ඔය මාර්ග බාධක වලින් පරීක්ෂා කිරීම බාධක නැතුව ජනතාවට එහෙම යන්න ඉඩ දෙනවා. ආරක්ෂාවට හමුදාවේ එන්න එක වෙනම කාරණයක්. හැබැයි දැන් යුද්ධවල අවුරුදු 4ක් ගිහිල්ලානේ. ඒ නිසා දැන් ජනතාවට නිදහසේ
मार्ग बाधक वल असे वरुगण लगिन नेतु यान पुलवा मटे पिटावा तीन नुना मे पैते तीन तत्ती हे तीन नुना एक हदन नुना काम तीन इलान आयकत मैं वेदगत मैं तीनों आप कीनों मकाद्दे पुलिस सेवा व आरक्ष का मात्य सिंह वत कली तुई के मैं के वेदगत योजना वा दैन लोग के ओन मटा गत्तोत्ते हैं मैं पुलिस या हमुदाव के ना आयतन देखा देखो लो माउद दर ने कहते है भाई देखा हमुदाव गत्तोत्ते हैं मैं के लिए मैं हमुदा आयतन है पुलिस गत्तोत्ते हैं मैं आउदा ते दिब्बा ते गुलो सिविल आयतन है जनता वत्ते के तमें गुलांग कड़ुती है तो टो ओया आयतन देख वर्ग देख आयतन देखा एक तनकिन पालने कराम ओन नति गेटलो मत लंका इतिहास पुराम आरक्षक आरक्षक हमुदा तीन आरक्षक मात से पोलिस मुखकर अभ्यंतर कड़ो मैं मुखकर आरक्षक मात्य से पोलिस लोके बलान को हमुदा मे पालन तीन अरे नाटक पोलिस आरक्षक मात्य से ने आरक्षक मात्य से युद्धमे कटूत पोलिस सिविल कटूत निशा नम लंका मुद्दे तीन लंका पोलिस तीन आरक्षक अमात्यांशे यड़तर पोलिस पालन के आरक्षक लेखम वर आरक्षक अमात्यांशे मेक वेरदी ऐसा भी क्या पोलिस आरक्षक अमात्यांशे इवात करला एक विनात्मक कर अमात्यांशे कट यड़तर पत्कली दू तीन एवं क्या देशपालन हिरकर सिद्धन दास कर नोनकम तीन मे आंडव उतरे देशपालन हिरकर विशाल प्रमाण त्यागनी तो कट मंगल के पीत किसीम दंडू मग्न के पी के एल टी टी के प्रभाकर मलाट पश्चि देवी नायक इकना जातंत्र जाले प्रधानिया एल टी टी सलवे नव वरगन एव कर्म हिटपेना आऊद लंका वटिवन एव करपेना इतना बरपतल दीवाल करपेना एक रैक पोलिस कूडो की हिटी ने एक रैक त्रिमांड की हिटी ने मिनी निदास इनो इन को आबुदासम गोटाभी राजपक्ष महत्या के साकच्चा वक्कर केम कन्दी साकच्चा कल सामान्य पोलिस के हम बिन्न है नमत मिनियाट के कन्दी साकर याम के केम दुनिया गेला तेते के साकच्चा पास या निधा से हिटिया धनुत निधा से नडू ने उसावे ने मुखात ने इलांगट एल टी टी के प्रबल नायक लेस हिटपू अय करुणाला पिल्लाइगोलो आंड लोक बॉट पत्त दें दया मास्टर पगल आरें चत्ती पर चांदी तेना गया इल्लो ने तुना तो बस कांता से नायिका निदास का लेवा कमलिनी ई थिंक ये तो प्रश्न मैंने मैंने एल टी टी संविधान वेनुन विशाल बेड़को सक्रपू नायकत्ते दीप कट्टी एलिटे अनवा ये गुलांगे नायकत्ते अड़ते पुड़ी पुड़ी देवाल कर रेन ते मेक को मत साधारण मेन एक वेरदी दंग और हतर का उद्गील इन सर दंग में उतु तीन मे आए हिरे त्यांगे निकन वे या निदास कर ला समाजगत करने के साथ ही अपे योजना माला तीन वहां आंडु मे देशपालन सिरकर त्यांगिन्नाय निदास करे तुई समाजगत करी तू तीन इलांगटाने के तमाई उतुरे सिद्धन में हमुदा करने नवत्तंदो न उतुरे इतराक में हमुदा करने सिद्धन ने राटापुराम हमुदा करने सिद्ध में ज्ञान मे एकाधिपति कम एकाधिपति कर आंडु यद्य कर देवाल हमुदा करने कर गान क्रमानुकूल तेक विनाश कर मतीय एवगेम उतुरे देशपालन करना है वगेम माध्यवेदी इंटर लोक बाधा होती उतुरा कैमरा ना मारु माध्यवेदी अंड माध्यवेदी धनगत्तेम बाधा गोडाई तीन सह माध्यवेदी उतुरा निदास उतरे उतरे जनता तमंगे माध्य कड़कर अवश्य दास तीन नो नीति दिखा कपीर बैनी दुटे उतुटेका इन सह माध्यवेदी तमंगे माध्यम कटूत उतुरे निदास करगने लीनो एलेस इट पास जनता अधिकरण में गटल दीमट अधिकरण पद्धति उतरी स्थापित क्रीम वगे योजना करना तीनो ये योजना तीन आप प्रजातंत्रवादी हदन इन सह प्रजातंत्रवादी तहवर क्रीमेदी मे मोहते उतरोट अत्यावश्यम लिस कल योजना की ये क्षेत्रे द्रिपत कल तीन इलंगट तुंगने के तम आप क्यूवे पीडावट पत्तुवंट सहना समाज शुभ साधने की कैटते आप योजना करनो योजना की प्या तीनो एक एकाकमा मैंने मे उतरे युद्धम पीडावट पत्ते जनखंडम की प्याकिन एकाकमा दिमापियान दरुन इट पास दरुअति वेडिट दिमा उपयोगी इट पास स्वामी आने बिरीदेवर इन्नो मेमगे वीधि जनखंडा इन्नो उंट यपिन मार्ग पत्नति इन सह मिन्न मे अय संधावेच किसीम क्रिया मार्ग गे पटांगण पटांगण मुगिंद उतर दीपी लुकुन प्रश्न तम अवतंगे प्रश्न उवृद्ध तो कट विशाल प्रमाण अवतंगल हिटिया मेनिक फार्म कंदूर हेतु कंदूर गण हिटिया ताम उतर सह नगर किसी प्रमाण अवतंग कंदूर इन्नो इवर नए प्रश्न नगर पलाते पिछकुत्तीन्नो उतर पलाते अदी आरक्ष कला पोलिडम पौरगत्नी सह पौल गण नावकम अवतंग कंदूर इन्नो
तो कोटे नमत विशाल वासिंग इटे बुड आया आंडू कर बुदे तमाई वो मैंने फार्म कांडू रहते लो कांडू रहते बुक आटिया आवतन नुवन याली पादिंच करनो आ केले गुलंग याऊ बस चले पटवंगी इल्ला गंबीम केला हितने तेंग वाले बस तकने गिया तो कोटे दमे युद्ध देंग विनाशे इच्छे बीमटे गी इल्ला में मिनसुंग अत्तर मना दुन्ने पादिंच वेने केला दुन्ने राजनोन संविधान सह एक्सा जाति संविधान अदाल आयतने लभच सलिंग रुपया विसी पंदाकई टकरा दुलाहकु तम दुन तक रुपया विसी पंदाकिन सह टकरा दुलाहकिन पुलवांद के पदीवे बै एसा वे पुलवांद टकरा कटोगे मगर कूड़ा कटोंग ओके तीन अड़गा कंदूर हिंदी कंदूर वत्ति कंदूर हिंदे पदे दें इन तन तीन इक पदरी मक नापिकेनवा मे अवतन ऊवन निशियाकारो पदरण ना इन सह अड़मगाने एक्को जीवत्न सूसु इस्तर निवास खदा दिनोना नेत्तं निवास खदा अड़मगाने इक्कीनोट अवमे रुपये लक्ष पहाकवत् आधार याक दिनो मंगता दिन्न बेरिक मक ने मे आंडू नास्तिक सलदेब पास अरदे मे आवृद्धि नवंबर मसे पोदराज्य मंडली राज्य नायक लंकावती एक हमंतर करास्ति बना गोड नगिलद पारवाद अरवाद मेद हदनो हदनो किलवरक कोटि गाणक दंग अस्प्योम गिने कोटि गाणक सुधुपाट अस्प्यो कोटि गाणक गिनेनो अपटे पद राज्य नायक अरे वाहन इसरा अरगन इट पास अलूत वाहन तोगया गेन हदनो मंद के अमद गिना दीनो अलूते वाहन गेनो ना पटन वाहन गेनो मोरीस मैनर वाले एवं बे अरगुल ओन कट्टी मंगते कौरवका योजना कर मोरीस मैनर गेन गेला मे विधिट मे पोड़ी रजनी के मगुलटने रजनी की मगुल अपेका रजनी के मगुलट को नटे ऐ बेरी अवतंग अपेम जनता खदा दिन लक्ष पहापावादीन जनाधिपति विधंकर तुम कल्पना किया जनाधिपति राके दवासक विधि मगुल अपेरटे जनाधिपति राके दवासक विधम रुपये को देखा दवासक पहुगी आयवे जनाधिपति रसंदा व्यंकर रुपया कोटि हसी हतलिया कोटि हसी हतलिया और उधर दवा तुंसी हट पहाई ती हसी हतली बेदाना को तुंसी हट पहाई उत्तर की देन देखा दसम गाना के दसम पैतृक दान हो गया रुपया कोटि देखा दवा सकट लक्ष देसी या फैवलिंग बेदल का तोते में दलवा सिंह पैकर रुपया लक्ष अटक अटक बोटक पैडी दलवा सिंह का तोते में हेमो पैक महिंद्र पक्ष महत्या लक्ष अटकान विधान करें हितान नब्बे विधान करें गल नहीं तो एगोल हेम होता ही तीन पैकेट लक्ष अत गाने विधान कर आई लक्ष हतर दिल मन पंचकान अखर दिन सह आंडक मेक कलियुत होती है एम नेत मे प्रश्न दिन पुलांक मकने अरे जनता अनाथ बट पत्र असल बट पत्र एगोल बला इंदिया वे हद दिन का आंडू कदम उतरे जन बंद इंदिया वत्ते इंदी आंडू तमें आंडू बट पत्ते इन सह एगोल बला इंदिया वेवल्टे कदा देखा महिंद्र राजपक्ष मत मे इन दंग उतरे जनता गेवल हदा दिन इंदिया वो मे लंका वे आंडू लंका वे आंडू हदा दिन पे इन सब अभी क्या गे हदा देमु नेता मे लक्ष्य पहाक मुदल गे हदा गल की वीर समहत्या मुका निवास गेवल हदा दयानी हतर बटे नरक नया हदाय उतरे गेवल हदा दिन उत्तम सर संदर्शन वत्ल कर वेड अब इवा आंडू करा इलांट अभी किंद माई युद्ध ने सह इंदिया गेप विशाल प्रमाण के शरणागत एगोलू लंका गेल लंका पदशन हदा दिन कम तीन इलांट अरे मंकालिंग उत्तर युद्ध पीड़ाट पत्ते वेन्दू अंट धर अंट मे हेमकनाटम जीवत्म सदा सहन क्लबा दीयत आंडा ये हेमोटम वंद गिवन अदाल क्रम्य खदा दीयत तीन इलांट उत्तर तालूक प्रश्न इदम प्रश्न इकट्ठ संकीर्ण प्रश्न युद्ध दिन काले एल टी टी समारोह इलोदेम समहार जीवत्न पेन लगिया इन सह उतरे पौके काले इदम प्रश्न मत एत हिमिकार इधना समहार युद्ध तीन काले अनुन पदूना ये प्रश्न सिंह लायक नतीनो मुस्लिम नतीनो दिम लायक नतीन दंग सह उतरे इदंग संबंध अर बुद्ध तीन समहाराय उतरे रट एर लगी तो रेगुला निकन तीन दंडू मे कसम बुरदी मालू बानवागे मेन मे ऐति कारंगल ऐति आंडूगन सागर में इन एक अनेपत्य कम हमदा कट उत्सुंद ओण्यति मट तरम इदम पवर गुत्साहक इक प्रतिफलितमी उतरे पद जनता अवगे इडंटिक जनता नूती मस अनेपत्य आंडू तवड़ क्रम कद ये चंदहदागनी मेरम सहित मे अने सटी अने प्रदेश वाले श्रीलंकन दास पक्षिक टिकट तूरगन तूरंगी उतरे तंग पदरण
ඒ ඡන්ද ගන්න මහින්ද රාජපක්ෂ මහත්තයා ඒ කරන වැඩ දෙමළ ජනතාව දිනා ගන්න නැහැ ඒ වෙනුවට මේ ශ්‍රී ලංකාවට ගිහලා ඒ පදිංචි කරනවා දැන් ඔය මේ බෙලියත් එක්කත් එක්කත් ගිහලා පදිංචි කරලා දිනනවා කිලිනොච්චි පැත්තේ ඒ පදිංචි කර කර යනවා ඒ නිසා ප්‍රශ්නේ අවුල් වෙන්න පටන් ගන්න තියෙනවා සර් අපි කියන්නේ මොකද්ද මේ ඉඩම් ප්‍රශ්නේ විසඳිය යුතු තියෙනවා මොකද්ද ජනතාවගේ ඉඩම් අයිතිලා තිබුණ කාටද සිංහල අයට නම් සිංහල අයට දෙමළ අයට නම් දෙමළ අයට මුස්ලිම් මුස්ලිම් අයට ඒ ඉඩම් වල අයිතිය තිබිච්ච ඇත්ත අයිතිකාරය හොයලා ඉඩම් වල අයිති උන්ට තහවුරු කළ යුතු තියෙනවා ඒ සඳහා පූර්ණ බලති ඉඩම් කොමිෂම පත් කරන්න ඕන. ඉඩම් කොමිෂම පත් කරලා කඩිනම් කරලා ඉක්මනින් ජනතාවගේ පැමිණිලි බාර අරගෙන ඕප්පු තිරප්පු හොයලා මෙන්න සමහරු මේ ඉඩම් අයිති නිරවුල් කරලා ඉඩම් වල ඇත්ත හිමිකරුවන්ට ඒ ඉඩම් ලබා දීම සඳහා වෙච්ච ක්‍රියාවලියක් ආණ්ඩුව ආරම්භ කරලා මේ ජනතාවගේ ඉඩම් ප්‍රශ්න විසඳිය යුතුයි කියලා අපි යෝජනා කරනවා. ඒ වගේම අනිත් පැත්තෙන් ගත්තොත් එහෙම උතුරේ ජනතාව විශාල වශයෙන් නායකත්ව භාවයට ලක් වෙලා තියෙනවා. සෞන්ගේ නායකත්ව භාවයෙන් මුදුව ගන්න ඕන. ඊට පස්සේ ඔවුන්ට උදව් කරන සමාජ රක්ෂණ අරමුදලක් ඕන වෙනවා මෙන්න මේ ක්‍රම වලින් අර යුද්ධ නිසා පීඩාවට පත් වෙච්ච අයට සහන සහ සමාජ සුබ සාධන සලා යෝජනා මාලාවක් තුන මේවා ගත්තම ඕනම ආණ්ඩුවකට කරන්න පුළුවන් මේ සරල යෝජනා මේවා අපි යෝජනා කරන්න ඕනෙත් නෑ ආණ්ඩුවක් කළ යුතු දේවල් ඊළඟට අපි හතරවෙනි එකේ කියනවා යුද්ධෙන් පීඩාවට පත් ප්‍රදේශ යථාවත් කිරීම කියන්නේ යුද්ධෙන් පීඩාවට පත් වෙච්ච ප්‍රදේශ නැවත සකස් කරන්න ඕන අපි අර युद्ध अवसर वे गवाम पत्र योजना माला किट योजना टीका तीन मेके कटीम ग्रामीय मार्ग पील सक क्रियम कर दिन पार हदल तीन अभी तंग उतरे पार हदल गेना हदवट अतुले पार हदल ये जनता बेसा ये मार्ग पील सक बेड इवागेम उतरे बीच पासल रोहल कडल तीन सा रोहल सह पासल पद्धति नवत इधर गुडनक रिपेर कल अलुतरे दिखा इत पास अनेक उत्तर पलाते कर्मशाल गण इवा युद्ध नदरला पटांगण आदाय अनेकतम जनता रखिया हम दीवाल अब संपत्ल किसी प्रयोजन गण पुलवा उदाहरण परंत दिबुना रसायन कम्मल इक वहाल इत पास मुल तीवल विशाल उर्माशाल इक अक्रिय इवागे कर्मशाल पटांगण पुलवा इत अमतर රජයේ ගොවිපළ ගණනාවක් කෝ වැති වුණා. ඒවා වහලා තින්. ඒ රජයේ ගොවිපළ නැවත පටන් ගන්න පුළුවන්. අලුත් ගොවිපළ පටන් ගන්න පුළුවන්. දිවර කර්මාන්තයේ තියෙන ප්‍රදේශවල දිවර කර්ම නගා සිටවන්න උදව් කරන්න ඕන. අයිස් කර්මාන්තශාලාවක්වත් දා දෙන්න ඕනේ ප්‍රදේශවලට. ඒ වගේ ගොඩාක් තියෙනවා මේ යුද්ධ නිසා පීඩාවට පත් වෙච්ච ආර්ථිකය සහ මේ මිනිසුන්ගේ එදිනදා පහසුකම් පැත්ත කොට ගැනීම සඳහා කළ යුතු දේවල්. ඉතින් ඒ ටිකත් අපේ යෝජනා මාලාවේ තියෙනවා. इवागेम विशेषम युद्ध निशा विनाश आगमिक स्थान बौद्ध वेन पुला हिंदू वेन पुला कतोरी मुनहारी आगमिक स्थान पुद्ध दिन ये आगमिक स्थान युद्ध निशा विनाश इव गुंडगा आंड उदव को लेम जनता दिनागण पुलवांग मत ये अनुगत्तम ये अनु मे युद्ध पीड़ाट प्रदेश यथावत् मेटिक करलाइट पास अवसान वश्य जनता बेदी मेनूट एकतुकरण कड़तुकरण मतीन तेन सा मेन मे योजना मालाव अपीपत् योजना उकोमें योजना मालावे වැදගත්ම කියලා හිතන ප්‍රමුඛතාව වැඩි යුතු යෝජනා කීපයක් ගැන තමයි ඔබට ඉදිරිපත් කරේ. අපි විශ්වාස කරනවා මේ යෝජනා මාලාවේ ටිකක් බරපතල දිගු කාලන යෝජනා දෙක තුනක් තියෙන එකක් තමයි අලුත් ව්‍යවස්ථාවක් හැදීම ටිකක් ලොකු වැඩ. ව්‍යවස්ථා සංස්කරණ එක. ඊට පස්සේ ඒක යටතේ ජනතා සභාව ගැන විව්වේ නිර්මාණ කරන එක ටිකක් දිගු වැඩක්. ඒ නිසා ඒවා කරන්න පුළුවන්කම තියෙනවා. අනිත් ඒවා ගත්තොත් එimhe හෙට සිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. එතකොට මේක මේ සරල යෝජනාවෙන් පටන් ගන්නව නම් ආණ්ඩුව අවතැන් වූවම් පදිංචි ක්‍රීමේකින් පටන් ගන්නව නම් ඊට ඉක්මනින් දෙමළ ජනතාව දිනා ගනිමින් අර ජාතික සමගී පැත්තට පියවර ගන්න පුළුවන්කම තියෙනවා අපි හිතනවා මේ මොහොතේ දෙමළ ජනතාව මුණ පාලින ප්‍රශ්නවලට උත්තරේ හොයනවා නම් මේ මාර්ගය තමයි යා යුතු තියෙන්නේ නැතුව ආණ්ඩුව යන මාර්ගෙත් මේකට උත්තර නැහැ ටීන් එක යන මාර්ගෙත් මේකට උත්තර නැහැ ඉන්දියාව යන මාර්ගෙත් මේකට උත්තර නැහැ මේ අපි යෝජනා කරන යෝජනා මාලාව තුල ගියොතින් जनतावट विसुंग हम जाति सामग्री अत्यादेन जाति प्रश्न विसुंदीमट किसी हम पहास वाक मे किसीम योजना वाक जाति गटल विसुंदीमट बाधाक रे जाति सामग्री हदीमट बाधाक रे मे उम जाति सामग्री हदीमट उदौकरण जाति गटल विसुंदीमट उदौकरण योजना मे तीन सा मेम किसी वक् आंडूट करण बेरदे वलूत नवि महादेवंत परमाणे मुदल विधंग नेवत नवि थिंक मेवनी सरल योजना वक्त ක්‍රියාවට නැගුවොත් අපි හිතනවා මේ කරන්න පුළුවන්කම තියෙනවා කියලා. ඒ නිසා තමයි අපි කල්පනා කරේ ජනතා විමුක්ති පෙරමුණේ වගකීම හැටියට මේ යෝජනා මාලාව ඉදිරිපත් කරන්න. ඒ නිසා අපි ඔබෙන් ඉල්ලා සිටින්නේ අපේ ආදරණීය සහෝදරුන් ඉල්ලා සිටින්නේ මේ ජාතිවාදයට විරුද්ධ අපේ රටේ නැවත වතාවක් මේ ගැටුම් ඉදිරි නිර්මාණය වෙන්නේ නැතුව අපි හැමෝම සිංහල දෙමළ මුස්ලිම් අපි හැමෝම එකම ජන කණ්ඩායමක් ලෙස
ශ්‍රී ලාංකිකයන් ලෙස සමගින් සහෝදරත්වයකට ජීවත් වෙන්න පුළුවන් යුගයක් අපි දකින්න ඕන එහෙම යුගයක් අපට ඕනකම තියෙනවා ඒක නිර්මාණය කිරීම සඳහා වෙච්ච ප්‍රවේශයක් ගන්න ඕන ඒ ප්‍රවේශය ගන්න අපිට බල කරමින් ඉන්නේ ඇයි බල කරමින් ඉන්නේ නැවත වතාවක් යුද්ධෙ නිමවීමෙන් පස්සේ අවුරුදු 4ක් ගියදී නැවත වතාවක් පලාස් සභා හරහා ජාතික ප්‍රශ්නේ සංකීර්ණ වෙන්න පටන් ගන්න තියෙන නිසා පලාස් සභා හරහා නැවත වතාවක් බෙදුම් වාදයේ පැත්තට ගමන් කරමින් ඉන්නවා පලාස් සභා හරහා නැවත වතාවක් බෙදුම් වාදයට වාසිදායක සංවාදයක් හදලා තියෙනවා ජාතිවාදයේ ඉස්මතුන සංවාදයක් හැදලා තියෙනවා පලාස් සභා හරහා නැවත වතාවක් ඉන්දියානු ආධිපත්‍ය වාදය ලංකාවට මැදිහත් වෙන පටන් ගන්න තියෙනවා පලාස් සභා හරහා නැවත වතාවක් අධිරාජ්‍යවාදීන්ගේ උපායමාර්ග ක්‍රියාත්මක වෙන පටන් ගන්න තියෙනවා පලාස් සභා හරහා නැවත වතාවක් ලංකාවේ ජාතිවාදී ඉස්මතු වෙලා ජනතාව අතර ගැටුම් මතුවීමේ තත්ත්වයක් නිර්මාණය පටන් ගන්න තියෙනවා මේ නිසාම දෙමළ ජනයා ජාතික සමගිටිනවා වෙනුවට බෙදීමේ පැත්තට තල්ලුවීමේ ප්‍රවණතාවයක් තියෙනවා ඉතින් මේක පරද්දන්න ඕන පරද්දලා ජාතික සමගිට ජනතාව ගේන්න ඕන ජාතික සමගිට ජනතාව ගේන්න නම් ජනතාවගේ දැවෙන ප්‍රශ්නවලට උත්තර තියෙන්න ඕන පරිපාලන ගැටලුවලට උත්තර තියෙන්න ඕන ඔවුන්ගේ සංස්කෘතිකමය ආර්ථිකමය ජීවිතය හදා ගැනීමට අවශ්‍ය කිසියම් පරිපාලන ව්‍යුහයක් තියෙන්න ඕන ඒව ලබා දෙමින් තමයි ජනතාව අපිට ගෙනියන්න පුළුවන්කම තියෙන්නේ ප්‍රශ්නේ ස්ථිරතාවය සඳහීමේ ස්ථිරසාරල සඳහීමේ තැනකට ගෙනියන්න පුළුවන්කම තියෙන්නේ ඒ වෙනුවෙන් මම හිතන්නේ මේ රටේ ජීවත් වෙන මේ ප්‍රශ්න පීඩාවටපත් වෙච්ච මේ ප්‍රශ්න විසඳීමට කැමැත්තෙන් ඉන්න අපි හැමෝටම කිසියම් වගකීමක් තියෙනවා ඒ නිසා මේ පලාස් සභාව පදනම් කරගැනීමෙන් ආණ්ඩුව හදලා තියෙන ජාතිවාදීන්ගේ සංවාදයේ පරාජයපත් කරලා පලාස් සභාව පදනම් කරන් ඒකෙන් ගැලවීමට ආණ්ඩුව හදන් ඉන්න පාර්ලිමේන්තු තේරීම් කසභාව පැත්තකට දාලා අපි හිතනවා රටේ ජනතාවගේ උගතුන්ගේ බුද්ධිමතුන්ගේ මාධ්‍යවේදීන්ගේ දෙමළ ජනතාවගේ මුස්ලිම් ජනතාවගේ හැම හැමෝගේම අවධානය මේ යෝජනා මාලාවට යොමු කරවලා මේ යෝජනා මාලාව සම්බන්ධ සංවාදය රටේ ඉස්සරහට අරගෙන මෙන්න මේ යෝජනා මාලාව ක්‍රියාත්මක කිරීම සඳහා ආණ්ඩුවට බල කරනවා නම් සහ ආණ්ඩුව මේක කරන්නේ නැත්නම් මේ යෝජනා මාලාව ඉටු කිරීම වෙනුවෙන් මේ යෝජනා මාලාවට සිංහල දෙමළ මුස්ලිම් ජනා එකතු කරනවා නම් අපි හිතනවා අපේ රටේ මේ මතුවලා තියෙන ජාතික ප්‍රශ්න විසඳීමේ දිශාවට අපිට පියවර තියන්න පුළුවන්කම තියෙනවා කියන එක. ඒ නිසා ආදරණීය සහෝදරින් සහෝදරුනි මවුරුන් පියවරුනි අපි අද තමුන්නාසල මුණ ගැනන ආවේ මෙන්න මේ ජනතා විමුක්ති පෙරමුණ ඉදිරිපත් කරපු මේ යෝජනා මාලාව පිළිබඳ ඔබ දැනුවත් කිරීම සඳහා අපි පක්ෂයක් ලෙස අපි වගකීම ඉටු කරලා තියෙනවා. ඔබ කවුරුත් දන්නවා ජනතා විමුක්ති පෙරමුණ ජාතිවාදී පක්ෂයක් නෙවෙයි. ජාතික සමගිය අපේක්ෂකන් පක්ෂයක්. ඒ වගේම බෙදුම්වාදී පක්ෂයක් නෙවෙයි බෙදුම්වාදී විරුද්ධ පක්ෂයක්. මේ රටේ බෙදුම්වාදය පරාජයට පත් කරන්න ජනතා විමුක්ති පෙරමුණ තරම් මැදිහත් වෙච්ච පක්ෂයක් වෙන කිසිවක් නැහැ. ඔබ කවුරුත් දන්නවා 1987 ඉන්දු ලංකා ගිවිසුම අස්සම් කරලා බලහත්කාරයෙන් අපි මත පලාස් සභාව පටවනකොට ඉන්දු ලංකා ගිවිසුමට එරෙහිව පලාස් සභාවට එරෙහිව ජාතික සමගිය වෙනුවෙන් ඉන්දියානු ආක්‍රමණයකට එරෙහිව එදා මහපාරට බැහැලා සටන් කරේ අපි. ඔය ආණ්ඩුවේ මිනිස්සු ආණ්ඩුවේ ඉන්න ඇමතිවරු කටකඩිච්ච මන්ත්‍රීවරු මොන කතන්දර කෑ ගැහුවත් එදා ඒ සටන කරේ නැත්තම් රට වෙනුවෙන් මව්බිම වෙනුවෙන් ඉන්දියන් හමුදා ආපහු යන්නේ නැහැ. ඉන්දියන් හමුදා ගියේ නැත්තම් අපේ රට ඉන්දියාවේ කොලොනියක් බවට පත් වෙනවා. ඉන්දියාවේ ඊළඟ ප්‍රාන්තය බවට පත් වෙනවා. එතකොට එහෙම නැතුව අදත් නිකන් නිදහස් රටක අපි ජීවත් වෙනවා නම් ඒ සඳහා අවශ්‍ය කරන සටනට පණ පෙව්වේ ජනතා විමුක්ති පෙරමුණ සහ මේ රටේ දේශප්‍රේමී ජනතාව. දිවිපිදු ඒ අය. කැපකිරීම කරේ ඒ අය. ඒ අපේ වගකීම. ඒ වෙනුවෙන් අපි කිසිවක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඊළඟට නැවත වතාවක් ඔබ කවුරුත් දන්නව පහුගිය කාලේ ලංකාවේ ජාතික ප්‍රශ්නේ බෙදුම්වාදී පැත්තට ගමන් කරමින් යනකොට 2002 සටන් විරාම ගිවිසුම අස්සම් කරලා නෝර්වේ ස්වීඩන් ලංකාවට ඇවිල්ලා ලංකාව බෙදීමේ පැත්තට යනකොට ඒක ඒ ගමන පරද්දන්න මැදිහත් වුණේ අපි විශ්වාස කරනවා ඒ නිසා අපිට කිසියම් ප්‍රමාණකින් මේ යන ගමන පරද්දන්න පුළුවන් කම උනා කියලා. චන්ද්‍රිකා කුමාරතුංග මහත්මිය සුනාමි සහන මණ්ඩලය ගෙනල්ලා ඒකාබද්ධ සුනාමි යාන්ත්‍රණය ගෙනල්ලා ඒ පරිපාලන බලයේ කොටි සංගන්ට LTT කර දෙන්න හදද්දි ඊට එරෙහිව ආණ්ඩුව කැමැතිකම් දැල්ලේට ඇවිල්ලා උසාවිඩි කියලා එක පැරද්දුවේ අපි මහින්ද රාජපක්ෂ මහත්තයා නෙවෙයි ඔය ශ්‍රී ලංකාවක නෙවෙයි ඔය කෑ ගන්න කවුරක්වත් නෙවෙයි. නැට ජයවර්ධන මහත්තය විසින් බලහත්කාරයෙන් එකට එකතු කරලා තිබෙච්ච උතුරුසා නැගෙන පළාත් දෙක. උතුරු පළාතට බලහත්කාරයෙන් නැගෙන එකතු කරලා තිබ්බා. එතකොට ඒක වැරදි නිසා ඊට එරෙහිව අධිකරණයට ගිහිල්ලා අධිකරණ තීන්දුවකින් මේ පළාත් දෙක වෙන් කරන්න කටයුතු කරේ අපි. නැතුව විධායක බලය තිබෙච්ච මහින්ද රාජපක්ෂ මහත්තයා ඒ බලය පාවිච්චි කරලා වැඩේ කරේ නැහැ. අද දේශප්‍රේමී ලෙස පෙනී සිටියට ඒ වැඩේ කරේ නැහැ. ඉතින් ඒ විදිහට ජාතික ප්‍රශ්න සම්බන්ධයෙන් ගත්තොත් බෙදීමේ පැත්ත වළක්වන්න අපි කටයුතු කරා. ඒ සමගම උතුරේ ජනතාවගේ ප්‍රශ්න වෙනුවෙන් දිගටම හරණගුවේ අපි. අපි දකුණෙත් ඒ වෙනුවෙන් කෑ ගැව්වා, උතුරෙත් කෑ ගැව්වා. උතුරේ කෑ ගන්න ගිහලා අපි හඳුනිස් සහෝදරයට ගුටි කන්නත් උනා ආරක්ෂක අංශවලින් වෙස් වලාගත්තු අයගේ.
හැබැයි අපි ඒක නොසලකා අපි අපේ යුතුයකම ඉටු කරා. සා අපි දැනුත් කියන්නේ අපි පෙනෙන්නේ මොකද්ද? අපි ජාතිවාදයට විරුද්ධයි, බෙදුම්වාදයට විරුද්ධයි. ඒ සමග ඒ බරෙන්ම දෙමළ සහ මුස්ලිම් ජනතාවගේ අයිතිවාසිකම් දීමටත් අපි පක්ෂයි. අයිතිවාසිකම් දිය යුතු තියෙන නිසා අපිට මේ ප්‍රශ්නේ පැත්තක් නියෝජනය කරන්න බෑ. ආ බෙදෙන එක වළක්වමු නිසා මුකුත් දෙන්න එපා කියලා විතරක් හරියන්නේ නැහැ. බෙදෙන එක වළක්වන්න පුළුවන්කම තියෙන මොකෙන්ද? බෙදෙන එක වළක්වන්න පුළුවන්කම තියන්නේ ජනතාවට අයිතිවාසිකම් දීමෙන් පමණයි. වෙන කිසිවකින් කරන්න පුළුවන්කමක් නැහැ. නිසා ජනතාවට අයිතිවාසිකම් දෙන්න ඕන, ප්‍රජාතන්ත්‍රවාදී දෙන්න ඕන. එහෙම කරොත් විතරක් පුළුවන් අපිට බෙදෙන එක වළක්වන්න. නැත්තම් කවුරු කෑ ගැහුවත්, ඔය මොන කයිවරු ගැහුවත් අයිතිවාසිකම් දුන්නේ නැත්තම්, ප්‍රජාතන්ත්‍රවාදී දුන්නේ නැත්තම් මේ රට බෙදෙන පැත්තට අධිරාජ්‍යවාදීනුයි ඉන්දියාවයි දෙමළ ජාතිවාදීනුයි සිංහල ජාතිවාදීනුයි ඔක්කොම එකතුලා මේ වැඩේ කර දෙන්න. ඒක වළක්වන්න අපිට ඕන. වළක්වන්න පුළුවන් දේ තමයි ජාතිවාදයට එරෙහිව බෙදුම්වාදයට එරෙහිව ජනතාවගේ අයිතිවාසිකම් සහ ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන යෝජනා මාලාවක් දාලා ඒක ක්‍රියාවට නංවන්න ඒ වටා ජනතාව පිළිගස්න එක. ඒ නිසා ජනතා විමුක්තිනි ස්ථිර ලෙසම විශ්වාස කරනවා ලංකාවේ ජාතික ප්‍රශ්නයක් තියෙනවා. ඒ ජාතික ප්‍රශ්න නිර්මාණය කරේ අධිරාජ්‍යවාදීන්, ඒක වර්ධනය කරේ ජාතිවාදීන්, ඒක වර්ධනය වීමට හේතුකාරකුණා මේ ධනවාදයේ තියෙන නොහැකියාව, බැරිකම, අසමානතාවය. ඒ නිසාම මේ ප්‍රශ්නේ හදපු, මේ ප්‍රශ්නේ වදපු, මේ ප්‍රශ්නේ වර්ධනය කරපු, මේ ප්‍රශ්නේ පවත්නම් ගන්න, මේ ප්‍රශ්නේ මත තමන්ගේ බලය පවත්නම් ගන්න ධනපති ක්‍රමයට, ධනපති පන්තියට ජාතික ප්‍රශ්නය මුළුමනින්ම ස්ථිරසාර ලෙස විසඳන්න බෑ. නිසා අපි අදත් සාහිතිකල කියනවා අපේ රටේ ජාතික ප්‍රශ්නය දිගු කාලිනව ස්ථිරසාර ලෙස විසඳා සදාකාලිකවම ජාතික සමගිය නිර්මාණය කළ හැක්කේ සමාජවාදය තුළදී පමණයි. වෙන කිසි උත්තරයක් නැහැ මේක. හැබැයි අපි කවුරුත් දන්නවා සමාජවාදයේ එනතුරු දෙමළ ජනතාවට මේ දුෂ්කරතා මත ඉන්න බැරි නිසා සමාජවාදයේ අපි සමාජවාදී වෙනුවෙන් සටන් කරන අතරම ජාතික සමගිය හදන්න මේ ප්‍රශ්න විසඳීම සඳහා ආරම්භක පියවරක් තියන්න කිසියම් ක්‍රියාවලියක් ආරම්භ කරන්න ඕන ධනවාදය ඇතුළම. ඒ සඳහා තමයි මේ යෝජනා මාලාව තියෙන්නේ. ඒ නිසා අපි ඔබට කියන්නේ මේ යෝජනා මාලාව කියවන්න, අධ්‍යයනය කරන්න, ඔබේ අදහස් එවන්න, මේක පෝෂණය කරන්න. ඒ අතර අපි අනිවාර්යෙන් කියනවා ආණ්ඩුව මේ යෝජනා මාලාව ක්‍රියාවට නැගිය යුතුයි. නගන්නේ නැත්නම් මේ යෝජනා මාලාව වටා දෙමළ ජනයා, මුස්ලිම් ජනයා, සිංහල ජනයා එකතු කරලා ජාතික සමගිය වෙනුවෙන්, ජාතික ප්‍රශ්න විසඳුම වෙනුවෙන් මේ යෝජනා මාලාවට එකතු කරලා මේ සමස්ත ජනතා බලවේගත් එක ගිහිල්ලා මේ ආණ්ඩුවත් පරාජිතපත් කරලා, ධනවාදයත් පරාජිතපත් කරලා සැබෑ ලෙසම ජාතික ප්‍රශ්නයක්, ජනතාවගේ ප්‍රශ්න විසඳන්න පුළුවන් අලුත් සමාජයක් හැදීම සඳහා ජනතාව ඒකරාශිකන යෝජනා මාලාවක් ලෙසත් මේ යෝජනා මාලාව පාවිච්චි කරන්න අපි සූදානම්. ඒ නිසා අපි මේ යෝජනා මාලාවත් එක්කෙන් ඔබ සමග කතා කරන වගේම උතුරටත් යන. අනිවාර්යයෙන්ම අපි මේ ඉදිරි කාලයේදී උතුරු පළාතේ ගිහිල්ලා මේ යෝජනා මාලාව උතුරටත් සාකච්ඡා කරන, උතුරත් මේක දෙනවා. දැන් අපි 10 වෙනිදා මේ යෝජනා මාලාව ගැන මේ සංවාදයේම තිරුකුණාමල නගරේ කරමු. අපි බලාපොරොත්තු වෙන යාපනයේත් මේ සාකච්ඡාව කරන්න, දෙමළ භාෂාවෙන් කිල්නොච්චි මේ සාකච්ඡා කරන්න ඕන ගමතින, වවුනියා මේ සාකච්ඡා කරන්න ඕන ගමතින. ඒ නිසා උතුරු දකුණු බෙදෙන තොරව ජනතාවත් එක්ක මේ සාකච්ඡා සංවාදය කරලා මේ සංවාදයට, මේ සාකච්ඡාවට ජනතාවගේ අවධානය එකතු කරගෙන මේ යෝජනා මාලාව වටා, මේ සංකල්පය වටා, මේ අරමුණ වටා ජනතාව ඒකරාශියම් ක්‍රීම කළ යුතුයි. ඒ වෙනුවෙන් ජනතාව විමුක්ති පෙරමුණ කළ හැකි උපරිම දේ අපි කරන්න ලෑස්ති. ඉතින් අපි ඔබෙන් ඉල්ලා සිටින අවසාන වශයෙන් ඒ නිසා ජාතිවාදෙන් රැවටෙන්න එපා, ආගම්වාදෙන් රැවටෙන්න එපා. ජාතිවාදී ආගම්වාදෙන් මිදිලා ශ්‍රී ලාංකිකයන් ලෙස හිතලා මේ අපේ රට මුණ පාලා තියෙන තා බරපතල ප්‍රශ්නවලට උත්තර හොයන්න අපි මැදිහත් වෙනුන ගම තිනවා. අන්න ඒ වෙනුවෙන් ඔබට කළ හැකි හැමදේම කරන්න. ඒ සඳහා මේ යෝජනා මාලාව ජනතාවට ගෙනියන්න, මේ යෝජනා මාලාව පිළිබඳ සංවාද රට තුළ හදන්න, ඒකට දායක වෙලා ජාතික ප්‍රශ්න විසඳීම සඳහා වෙච්ච ආරම්භක ප්‍රවේශයක් හෝ තිබීමේ කාර්යයට ඔබේ දායකත්වය ලබා දෙන කෙනෙක් ඉල්ලීම කරමින්, ඒ සඳහා ඔබ හැමෝටම ශක්ති ධෛර්ය ප්‍රාර්ථනා කරමින් මගේ අදහස් දැක්වීම අවසන් කරන ඔබ හැමෝටම ස්තුතියි. ජය වේවා.